Sango
සාමීති පටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ නිදං චත්තාරි පුරිසයුරානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ සාවක සංඝෝ වාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාමි චේතියං සබ්බං සබ්බකාලේසු පසිද්ධිතං සාරීරික ධාතුමා බෝධිං බුද්ධ රූපං සකලං සදා දතේ ලක්ඛදිත්තේන දීවේන තමලං සිනාති ලෝක දීපං සම්බුද්ධං පූජයාමි කමෝනුදං ගන්ධ ගුණෝ වේතං වේතං කුසුම සම්දතින් පූජයාමි මුනින්නස්ස සීපාද සරෝරුරේ බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන වේදේන චරෝතු මොක්ඛං බුප්පං විලායාති යතයි ධම්මේ කායෝ තථායාති විනාශ භාවං ආය බුද්ධ පූජාය කතාය සුද්ධ චේතසා කිරං විග්ගතු සද්ධම්මෝ ලෝකෝ හෝතු සුඛී සදා කම්මේන මාමේ වාල සමානෝ සංසමානෝ හෝතු යාව නිබ්බාන වත්තියායන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ වන්දේ භූරි පඤ්ඤ තථාගත අම්පේ පරමං අරෝති දික්ඛා නිබ්බානං පරමං වදන්ති බුද්ධා නාහි කබ්බජිතෝ පරෝපගාති සමනෝති පරං විහෙයන්තෝ සංඝපාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සහිත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං අනුපවාතෝ අනුපගාතෝ පාතිමොක්ඛේත සම්වරෝ මත්තං යතාච භක්තං නිම්මන්තං සයනාසනං අවිචිත්තේච ආයෝගෝ ඒතං බුද්ධාන ශාසනං අතිපූජ්‍ය අතිගෞරවස්ත මහානායක මාහිමිපාණන් වහන්සේ ප්‍රමුඛ කඩමාවදාන මහා සංඝරත්නය අවසරයි ඕස්ට්‍රේලියාවේ ඉතිරි සාක්‍යමුනි සම්බුද්ධ විහාරස්ථානයේ සීමාමාලකයේ විවෘත කිරීම අතිශය වැදගත් ශාසනික කර්තව්‍යයක අපි සහභාගී වෙච්ච අවස්ථාව අපේ මහා සංඝරත්නයේ කවුරුත් දන්නවා විනයෝනාම ශාසනස්ස ආයු කියලා ප්‍රථම ධර්ම සංගායනාව ආරම්භයේදී තීන්දුවක් ගත්තේ ප්‍රමේය විනය සංගායනා කරන්නට ඕනේ කියලා විනය මහා සංඝරත්නයේ සම්බුද්ධ ශාසනයේ 32 හේතු වෙන නිසා සීමා මාලකයක් කියන්නේ මහා සංඝරත්නයේ විනය ශික්ෂාපද ක්‍රියාත්මක වන ස්ථානය. ඕනෑම විනය ශික්ෂාපදයක් විනයානුකූලව සිද්ධ කරන්න මේ වගේ සීමා මාලකයක් අවශ්‍ය වෙනවා. ඉතින් යාම මේ විතුම් සීමා මාලකයේ ප්‍රථම වතාවට පළවෙනි සීමා මාලකයේ හිටින මේ ස්ථානය නිර්මාණය කරනකොටදී අතිපූජ්‍ය මහානායක මාහිමිපාණන් වහන්සේට මහා සංඝරත්නයේ ආශිර්වාදයේ විවෘත කරන්නට ලැබුණා. විනය ශික්ෂාපද පොත්පත්වල සටහන් වුණාට අපි ඒවා වණ පොත් කරලා තිබුණාට ඒක ප්‍රායෝගිකව ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් විනයට ශාසනයට මක්සිත වෙන්නේ නැහැ. ඒ නිසා සීමා මාලකයක් කියන්නේ විනය ශික්ෂාපද ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරන ස්ථානය හැටියට සලකන්නට පුළුවන්. ඒ නිසා කවුරුත් මේ සීමා මාලකයේ තුල ඒ වගේම අනෙක් සීමා මාලක තුල අපට අනාලවන ප්‍රාථමිකයන් අන්තර්ගත ශික්ෂාපද ඔය දිනවල මාසික ඔය අතුරුසක ඔය දිනවල ප්‍රාථමිකයේ පුලිසින් කටයුතු සිදු කරනවා වගේම මහා සංඝරත්නයේ අදාළ වන වෙනස් විනය කටයුතු මේ වගේ ස්ථානවල ප්‍රායෝගිකව ක්‍රියාත්මක කිරීමෙන් සම්බුද්ධ ශාසනයේ ඉතිහාස පිළිබඳ උදාහරණ වලක් සිදු කරන්නට පුළුවන් වෙනවා.
ඒ වගේම අපි සෑම දෙනාටම මේ කාර්යය වැදගත් වෙන්නේ ප්‍රාතිමෝක්ෂයේ උදෙසීම නිසා අපට අදාළ වන ශික්ෂාපද නැවත නැවත මෙහි කරන්න පුළුවන්කම ලැබෙනවා. ඒ විතරක් නෙවෙයි ඇද්දේ සීමාදි කටයුතු අවස්ථාවලදී සිද්ධ කරන නිසා මහා සංඝරත්නයේ ආයති සංවරයට ඔය සීමාවක් ලඟින් විශාල සිද්ධ වෙනවා. ඒ අනුව උතුම් වැඩගත් කටයුත්තක් සාසනික කටයුත්තක් සිද්ධ කරන අවස්ථාවේදී අපේ මහා සංඝරත්නය තමන් වහන්සේලාට අදාළ විනය කටයුතු ප්‍රායෝගිකව සිද්ධ කර ගැනීම සඳහා මේ සීමා මාලයට උපයෝගී කරගෙන සම්බුද්ධ ශාසනයේ ත්‍යාගිතියට මහා සංඝරත්නයේ නිරාකුල යහපත් කරත්මට කැප වේලා කටයුතු කරනවා කියලා බලාපොරොත්තු වුණාට සෑම දිනා වහන්සේට මේ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය නෝඩුව ලැබේවා. ඒ සඳහා රත්නත්‍රයේ ආශිර්වාදය ලැබේවා කියලා අපි මේ අවස්ථාවේ දීපසිතින් ආශිර්වාද කරනවා. विशेष विहाराधिपति गौरवनीय මේ වැඩමුළුව වත්පුණියේ මහා සංඝරත්නයට සීල දායකතාවිකාව දරුවන් හඳුනාටම සීලව රැකවරණ මේ ශාසනීය අනුග්‍රහය පිණිස උන්වහන්සේගේ සුසිද්ධිය පිණිස මේ හඳුනාගේ ජීවිත සුරක්ෂිතව බොහෝ කාලයක් ආරක්ෂා වේවා හඳුනාටම පින් අනුමෝදන් වන්නා වූ දෙවියෝ සීලම ආශිර්වාදය ශාන්තිය දීනුව සර්වාකාරයෙන් සිද්ධ කෙරෙත්වා කියන ප්‍රාර්ථනාවෙන් අපි නැවතත් අනුමෝදන් කරමු. Ittavacammehi sampadam punya sampadam devanumodantu sabba sampatti siddhya. Ittavacammehi sampadam punya sampadam sabbi devanumodantu sabba sampatti siddhya. Ittavacammehi sampadam punya sampadam sabbi devanumodantu sabba sampatti siddhya. Macam
මූලාසනයේ වැඩ සිටින ශ්‍රී ලංකා අමරපුර ශ්‍රී ධම්මරක්ෂිත මහානිකායේ මහානායක රාජකීය පඬිත ශාස්ත්‍රපති අතිපූජ්‍ය ත්‍රිකුණාමලී ආනන්ද මහානායක ස්වාමීන් වහන්සේ ඇතුළු මේ උත්සව සභාවට වැඩම කළා වූ මහා සංඝරුවනකින් වැඳ නමස්කාර පූර්වක අවසර ගන්නවා. මේ උත්සව සභාවට පැමිණියා වූ සම්භාවනීය අමුත්තනි මේ භූමිය හා කටයුතු කරන සේවත් දායක දායිකාවනි, අද අපේ ශාක්‍යමුනි සම්බුද්ධ විහාරයට ඉතාමත්ම සුවිශේෂී දවසක්. මේ පුණ්‍ය භූමිය හරියට ඇහැලමල් විහිරුණු සුවිශේෂී භූමියක් වගේ මහා සංඝරුවනකින් ආලෝකමත් වෙලා තියෙනවා. හරියට අපිට සිහිගන්වන්නේ එදා සවැත් නුවර ජේතවනාරාමේ බුදුරජාණන් වහන්සේගේ ලහේ උපන් රහතන් වහන්සේලා වැඩ සිටියා වගේ දර්ශනයක්. මේ උතුම් පුණ්‍ය භූමියේ බුද්ධ ශාසනයේ ස්ථිතිය පිණිස හේතු වන සීමා මාර්ගය තුන්කල් වැඩ සිටිනා වූ ඒ මහා සංඝයා වෙනුවෙන් අද දින විවෘත වුණා. එවන් වූ සුවිශේෂී පින්කමක් මේ දුර්ලභ මනුෂ්‍ය ජීවිතයක් ලැබූ අපිට අපේ නෙතකින් දැක බලා ගැනීම පවා අතිශයින්ම දුර්ලභයි. අපි ඒ සඳහා වාසනාවන්තයි. ඒ වගේම අපිට තවත් වාසනාවක් ලැබුණා. සාරිපුත්ත මොග්ගල්ලාන මහා රහතන් වහන්සේලා වැඩියා වගේ පිණ්ඩපාතේ චාරිකාවේ වැඩි අපේ ස්වාමින් වහන්සේලාට දානීය පූජා කරන්න. ඒ වගේම මේ පුණ්‍ය භූමියත්
මේ පරිසරයත් පාරිශුද්ධත්වයට පත් වුණා. පසුගිය දවස් කිහිපය පුරා පැවති 35 පරිත්‍යාන ධර්ම දේශනාවෙන් සජ්ජායනාවෙන් මේ සියල්ල කරමින් බුදුරජාණන් වහන්සේ ශ්‍රී සද්ධර්මය මහා සංඝයා අපි හිතේ දරාගෙන අපේ හිතේ විශේෂ කරුණක් අපි දරාගෙන සිටිනවා. ඒ අපේ අතිවරයාණන් වහන්සේ වන මෑත කාලේ අපිට දකින්න ලැබෙන තාදී ගුණේ උපේක්ෂාවේ ප්‍රතිමූර්තියක් බඳු අපේ ශාක්‍යමුනි සම්බුද්ධ විහාරාධිපති ඕස්ට්‍රේලියාවේ ප්‍රධාන සංඝනායක ශාස්ත්‍රවේදී රාජකීය පඬිත දිගමඩුල්ලේ විමලානන්ද ස්වාමින් වහන්සේට උන්වහන්සේගේ දිවි මගේ 60 ජන්මදිනය සමරන මොහොතේ උන්වහන්සේට උපහාර පූජාවක් කිරීම වස් මේ සියලු කටයුතු සිදු වෙනවා. ඒ උතුම් පුණ්‍ය සිතුවිල්ල අපේ හිතේ දරාගෙනයි මේ අපි හැමදෙනා දිවාරය නොලා අපි වෙහෙස වෙලා කටයුත්ත සිද්ධ කළේ. ඉතින් වැඩි වෙලා ගන්න නැතුව ඉදිරි වැඩසටහන් වලට යන්නට මා මේ හැඳින්වීම කරන ලෙස ඉංග්‍රීසි වශයෙන් සිදු කිරීමට ආරාධනා කරනවා. May the Triple Gem bless you all. With deep respect, I acknowledge the Most Venerable Tirukunamale Anandanayaka Thero, as well as all the honourable monks present here today. Welcome to all our very fortunate devotees. Radiating the divine and transcendental message of the Lord Buddha, Sakyamuni Sambuddha Vihara has bestowed invaluable spiritual services upon Melbourne's Buddhist community. The milestones reached in the last decade have been considerable, with the advancement of our temple at each step of this journey. The continued evolution of this holy ground is irrefutable, and we gather here today to witness yet another momentous event. Inaugurated with the blessings from 33 hours of devotional chanting, we impart our respected monks this magnificent assembly hall, Sima Malake, the first of its kind in Australia. This sacred Buddhist site will facilitate essential actions stipulated in the Buddhist monastic code, including the ordination of monks and various other ceremonies. A vital component in the continuation of the Buddhist order of monks, the Sima Malake is a rare privilege we are fortunate enough to witness today. With the great blessings of 60 honourable Buddhist monks, we celebrate and acknowledge the remarkable efforts and wisdom of our chief incumbent monk, Shastravedi Rajakiya Pandita, Most Venerable Digamadulle Vimalananda Nayaka Thero on his 60th birthday. May you soon attain the supreme bliss of Nibbana. හොඳයි අපි චාරිත්‍රානුකූලව පොල්තෙල් පහන දැල්ලා මේ උත්සව සභාව ආරම්භ කරමු. මා පාද නමස්කාර පූර්වකව ආරාධනා කර සිටිනවා. පොල්තෙල් පහන දැල්වීම සඳහා ගෞරවනීය कोटे श्री कल्याणी सामग्री धर्म महासंघ सभावे वाइंब पलाते प्रधान संघनायक कर्म वागाचार्य गौरव राष्ट्रवेदी अति पूज्य तम्मनावेटी रत्न ज्योति नायक स्वामी वහන්සේට उत्तर अमेरिकावे प्रधान संघनायक वाशिंगटन बौद्ध विहाराधिपति हा महरगम श्री वज्रज्ञान धर्माधिकारी अति पूज्य महरगम धम्मश्री नायक स्वामी वහන්සේට कोलंबो विद्योदय परिवनी अध्यक्ष सिंहल शब्दकोशे हिटपु क्रतृ राजकीय पंडित आचार्य अति पूज्य अकुटिये नंद नायक स्वामी वහන්සේට यूरोप धम्मनिकेतनाधिपति त्रिपिटक वेदी राष्ट्रपति अति पूज्य कोटे संतीन्द्रिय नायक स्वामी वහන්සේට डंडिनोन धम्मदीप भावना मध्यस्थानाधिपति ऑस्ट्रेलिया प्रधान संघ नायक राष्ट्रपति अति पूज्य अकरविट संघानंद नायक स्वामी वහන්සේට
පූජ්‍ය පඬිත දිද්දෙනිපොත ධම්මානන්ද ස්වාමීන් වහන්සේට නිව් සවුත් වේල්ස් සිඩ්නි ලංකාරාමාධිපති රාජකීය පඬිත ඕස්ට්‍රේලියාවේ ප්‍රධාන සංඝ නායක අතිපූජ්‍ය මීගහකුඹුරේ ධම්මගවේෂී නායක ස්වාමීන් වහන්සේට ඩාවින් ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානාධිපති ශ්‍රාෂ්ට්‍රපති අතිපූජ්‍ය උඩහේනේ සීලරතන ස්වාමීන් වහන්සේට ඇඩිලේඩ් බෞද්ධ විහාරාධිපති අතිපූජ්‍ය උඩගම්බෙල සුමේද ස්වාමීන් වහන්සේට මහරගම සිරි වජිරඥාන ධර්මායතනයේ වැඩ බලන විහාරාධිකාරී ශ්‍රාෂ්ට්‍රපති රාජකීය පඬිත අතිපූජ්‍ය හක්මන සුමන සිරි ස්වාමීන් වහන්සේට පාද නමස්කාර පූර්වකව ආරාධනා කරන සිටිනවා පොතේ පහන දල්වන ලෙස. We now proceed to the lighting of the traditional oil lamp. May I respectfully call upon those most venerable monks.
හොඳයි. පැමිණ සිටින ගිහි පින්වතුන් පංචශීලයේ සමාදන් කරවීම පිණිස පාද නමස්කාර පූරකව මා ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. කෑරගල පద్මාවතී පිරිවෙන් රජමහා විහාරාධිපති සීනාදී සිව්කෝරළේ අධිකරණ සංඝනායක අධිපූජ්‍ය රජාවිල නන්දරතන නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේට. We will now join in observing the 5 precepts, our dedication to morality and virtue. අසුන් වලින් නැගිටලා নমස්කාරය කියමු. शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि
Tutiyampi dhammam saranam gacchami Dutiyampi sangham saranam gacchami Tatiyampi buddham saranam gacchami Tatiyampi dhammam saranam gacchami Tatiyampi sangham saranam gacchami Panati pato viramani sikkhapadam samadhiyami Adinadana viramani sikkhapadam samadhiyami Kamesu miccācara viramani sikkhapadam samadhiyami Musavada viramani sikkhapadam samadhiyami Suramira majjapamadatthana viramani sikkhapadam samadhiyami ඊළඟට පිළිගැනීමේ කතාව සිදු කිරීමටයි නියමිත. ඒ සඳහා දායක සභාවේ සභාපති ලසන්ත පෙරේරා මහතාට මා ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. May I respectfully invite Sakyamuni Sambuddha Vihara Committee President Mr. Lasantha Pereira to make a welcome speech. මූලාසනයේ වැඩ සිටින අමරපුර ධර්මරක්ෂිත නිකායේ මහානායක රාජකීය පඬිත ශාස්ත්‍රපති අතිපූජ්‍ය තිරුකුණාමලේ ආනන්දමානහිමිපාණන්ගෙන්ද බෙරික් ශාක්‍යමුනි සම්බුද්ධ විහාරයේ අප විහාරස්ථානයේ විහාරාධිපති ඕස්ට්‍රේලියාවේ අමරපුර නිකායේ ප්‍රධාන සංඝනායක රාජකීය පඬිත ශාස්ත්‍රවේදී ධම්මරක්කිත විනයාලංකාර දිගාමඩුල්ලේ විමලානන්ද නායක ස්වාමින් වහන්සේ ඇතුළු මහා සංඝ රත්නයෙන්ද අපගේ ආරාධනය පිළිගෙන මෙහි පැමිණි ආරාධිත අමුත්තන්ගෙන් සහ මිරස්ස සිටින ඔබ සියලු දෙනාගෙන්ම අවසරයි. අද දිනය අප විහාරස්ථානයේ ඉතිහාසයට එක්වන සුවිශේෂ වූ දිනයක්. අප විහාරස්ථානයේ දායක මහත්ම මහත්මීන්ගේ ඉමහත් කැපකිරීමෙන් ස්වේච්ඡාපය 15000කට වඩා වැය කර විහාරස්ථානයේ දියුණුවට උදව් උපකාර කරන සියලු දෙනාගේම දායකත්වයෙන් ශ්‍රී ලංකාවේ ගෘහ නිර්මාණයට අනුව මෙල්බන් නුවර ප්‍රථමයෙන්ම ස්ථාපිත කරනු ලැබූ සීමාවේ ඉදිකරන ලද සීමා මන්දිරය විවෘත කිරීමේ උත්සවයටයි ඔබ අප සැවම එක්ව සිටින්නේ. ඒ වගේම මෙරට වෙසෙන ශ්‍රී ලාංකික ජනතාවගේ අභිවෘද්ධියට
අවවාද අනුශාසනා ලබා දෙන මෙරට සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය සඳහා ඉමහත් කැපවත් කිරීමකින් ක්‍රියා කරන සහ බෞද්ධ දර්ශනය තුළින් සීල ජන කොටස් සඳහා සාමය සමගිය වර්ධනය ඇති කරලීමට කටයුතු කරන අප විහාරස්ථානයේ විහාරාධිපති අතිපූජ්‍ය දිගාමඩුල්ලේ විමලානන්ද ස්වාමීන් වහන්සේ වෙතින් සිදුවන ශාසනික හා සමාජීය සේවයේද ඇගයීමද මෙම අවස්ථාවේ සිදු කළ යුතුයි යන්න අප විහාරස්ථ දායක මහත්මීන්ගේ යෝජනාව අනුව සිදු කරනු ලබනවා. දිගාමඩුල්ලේ විමලානන්ද ස්වාමීන් වහන්සේ විසින් කරන ලද සේවයේ අගයනුවස් වික්ටෝරියානු රජය මගින් වසර 2017 සඳහා ඕස්ට්‍රේලියානන් වෙත පිරිනමන Australian of the Year තෑගයෙන්ද පුදනු ලැබුවා. මෙම උත්සව සභාවට පැමිණි මහා සංඝරත්නයේ ඇතුළු විශේෂ ආරාධිත අමුත්තන්ද ඔබ සැමද විහාරස්ථානයේ දායක දායිකාවන් වෙනුවෙන් පිළිගැනීමට ලැබීම මාලද භාගයක්සේ සලකනවා. මෙම සීමා මාලකය විවෘත කිරීමේ උත්සවයට සහභාගී වීමට අපගේ ආරාධනය පිළිගෙන වැඩම කරන ලද අමරපුර ධර්මරක්ෂිත නිකායේ මහානායක රාජකීය පඬිත ශාස්ත්‍රපති අතිපූජ්‍ය තිරුකුණාමලේ ආනන්ද මහානාහිමිපාණන්ද කෝට්ටේ ශ්‍රී කල්යාණ සාමග්ගී ධර්ම මහා සංඝ සභාවේ වයඹ පළාතේ ප්‍රධාන සංඝනායක ගෞරව ශාස්ත්‍රවේදී අතිපූජ්‍ය තම්මැන්නාවටියේ රතන ජෝති නායක ස්වාමින් වහන්සේ උතුරු ඇමරිකාවේ ප්‍රධාන සංඝනායක ධර්මායතනාධිකාරී වොෂින්ටන් බෞද්ධ විහාරාධිපති අතිපූජ්‍ය මහරගම ධම්මසිරි නායක ස්වාමින් වහන්සේ කොළඹ විද්‍යෝදය පීඩනාධ්‍යක්ෂ ආචාර්ය අතිපූජ්‍ය අකුරුවැටියේ නන්දනායක ස්වාමින් වහන්සේ අමරපුර අඹගහපිටි පාර්ශ්වයේ අනුනායක මහාචාර්ය අතිපූජ්‍ය කන්දිගොඩ විමලධම්ම නායක ස්වාමීන් වහන්සේ කෑරගල පద్මාවතී පිරිවෙන් රජමහා විහාරාධිපති සීනාදී සිව්කෝරළේ අධිකරණ සංඝනායක අතිපූජ්‍ය රාජාවල නන්දරතන නායක ස්වාමීන් වහන්සේ යාපනය නාගදීප රජමහා විහාරාධිපති උතුරු දිසාවේ ප්‍රධාන සංඝනායක අතිපූජ්‍ය නවදගල පදුමකිත්ති නායක ස්වාමීන් වහන්සේ ඇතුළු ශ්‍රී ලංකාවේ වැඩමවා වදාළ මහා සංඝරත්නය සහ ඕස්ට්‍රේලියාවේ සියලුම විහාරස්ථාන වලින් වැඩමවා වදාළ මහා සංඝරත්නය নমස්කාර පූර්වකව පිළිගන්නවා. එලෙසම අපගේ ආරාධනය පිළිගෙන මෙම විවෘත කිරීමේ උත්සවයට සහභාගී වන බහුසංස්කෘතික කටයුතු සහ වික්ටෝරියානු රජයේ අධීක්ෂණ ඡායා අමාත්‍යවරය වන එංගා පොලිච් මහත්මියද ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරදේ කොන්සල් ජෙනරාල් WGS ප්‍රසන්න මහතාද මෙම අවස්ථාවට එක්ව සිටින ඔබ සියලු දෙනාමද විහාරස්ථානයේ දියුණුව පතමින් ඉදිකිරීමේ කටයුතු වලට ආධාර උපකාර කළ සියලු දෙනාම විහාරස්ථානයේ දායක සභාව වෙනුවෙන් ගෞරවයෙන් පිළිගනු ලබනවා. එලෙසම අද දිනේ ඔබ අප සියලු දෙනාට අර්ථයෙන් සහ ධර්මයෙන් අනුශාසනා කරන හැම විටම ධර්ම මාර්ගයේ ගමන් කිරීමට අනුබල දෙන අප විහාරස්ථානයේ විහාරාධිපති දිගාමඩුල්ලේ විමලානන්ද නායක ස්වාමීන් වහන්සේ 60 වන ජන්මදිනයට ඊයේ මැයි 27 වෙනිදා ළඟා විය. මෙම අවස්ථාවේ දිගාමඩුල්ලේ විමලානන්ද ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගීව බොහෝ කාලයක් සම්බුද්ධ ශාසනික කටයුතු සිදු කරමින් වැඩ වෙසෙත්වායි විහාරස්ථ දායක සභාව වෙනුවෙන් ආශිර්වාද කරමු. ඔබ සමට තෙරුවන් සරණයි. Venerable Mahasangha, Chief Incumbent of Amarapura Dharmarakshita Chapter, Tirukonamalai Ananda Thero, Chief Incumbent of Buddhist Vihara Victoria and Amarapura Sector of Australia, Most Venerable Digamadulle Vimalananda Thero, distinguished guests, ladies and gentlemen. We are here to witness a memorable day
of another milestone in his history of our temple, Buddhist Vihara Victoria, Sakyamuni Sambuddha Vihara, which is the opening of the Upositha Hall that has been constructed on the first Seemawa established in Melbourne. This building was designed and constructed in 4 months with the help and contribution of volunteers, donating over 15,000 man-hours, working tirelessly day and night to complete this project. Today, we also appreciate the yeoman service rendered by the incumbent of Buddhist Vihara Victoria and chief incumbent of Amarapura Dharma Rakshita Chapter of Australia, Most Venerable Digamadulle Vimalananda Thero, to Sri Lankans and Buddhists and other communities living in Australia, assisting to develop harmony among communities and mental well-being according to teachings of Lord Buddha, continuously helping young children to learn their mother tongue, the Sinhala language. As you are aware, Venerable Digamadulle Vimalananda Thero's services that have been extended to all communities have been recognized and appreciated by the Victorian state government by being presented with the Australian of the Year award in 2017. It is a great privilege to be here to welcome each of you, the Venerable Mahasangha, distinguished guests, and ladies and gentlemen, joining us today to witness this momentous and meritorious occasion. On behalf of Sakyamuni Sambuddha Vihara and the Executive Committee, allow me first to extend a warm welcome to the Mahasangha led by the Chief Incumbent of Amarapura Dharma Rakshita Chapter, Rajakiya Pandita Shastrapati, Most Venerable Tirukunamale Ananda Thero, Chief Incumbent of Northwest Area, Kote Sri Kalyani Samagri Dhamma Sangha Council, Shastravedi, Most Venerable Tammenna Vetiye Ratana Jyoti Thero, Chief Incumbent of North America and Maharagama Dharmayatane and Washington Buddhist Temple, Most Venerable Maharagama Dhammasiri Thero, Director of Vidyodaya Pirivena, Dr. Most Venerable Akuratiye Nanda Thero, Deputy Incumbent of Amarapura Ambagahas Sector, Professor Most Venerable Kandegota Vimaladhamma Thero, Chief Incumbent of Kerala Padmavati Piriven Rajamaha Vihara and Seenadi Sivkorli Adikarana Sanganayaka, Most Venerable Rajavela Nandaratna Thero, Chief Incumbent of Northern District at Nagadeepa Temple in Jaffna, Most Venerable Padumakitti Thero, and all Mahasangha who have come here all the way from Sri Lanka, from interstate and other Melbourne Viharas to participate in this ceremonies associated with the opening of the Upositha Hall. Let me also welcome the distinguished guests who very graciously accepted our invitation to be present on this occasion. Ms. Inga Poilich, Shadow Minister of Multicultural Affairs and Scrutineer of Government for State of Victoria. Mr. W.G.S. Prasanna, Consul General for Victoria of the Democratic Socialist Republic of Sri Lanka. I also welcome you who always help in many ways by donating valuable time, providing food for the volunteers on site, and always taking care of the temple affairs. As Lord Gautama Buddha explained, those who are involved in such construction works and building temples will get a good rebirth and will create good karma in next lives. While experiencing the positive results of the labor you have offered for this good cause, enjoy your life with a joyful mind, with no sorrow, and in the end will achieve the state of peace, the cessation of suffering and its causes. I would like to mention another significant milestone that has been achieved on 27th May 2017, that's yesterday. The Chief Incumbent of Buddhist Vihara Victoria, Venerable Digamadulle Vimalananda Thero, has reached the 60th milepost of his life. On behalf of all Dayaka members and well-wishers of the temple, we wish him good luck and health and continued blessings for long life
and at the end of the journey to reach the ultimate contentment of nirvana. May the Triple Gem bless each and every one of you. Thank you. හොඳයි මීළඟට තියෙන්නේ ශාක්‍යමුනි සම්බුද්ධ විහාරයෙන් ගුණ ධර්ම වලින් පෝෂණය වූ අපේ දහම් පාසල් දැරියන් විසින් කරන ජයමංගල් ගාථා සජ්ජායනය. We will now listen to verses of joyous victory recited by the students of our Sunday school. Through the recitation of Jayamangala Gatha, we reflect upon the extraordinary qualities of the Lord Buddha and draw upon his grace to guide us to victory. Sa
හොඳයි. මීළඟට අතිපූජ්‍ය දිගාමඩුල්ලේ විමලානන්ද ස්වාමීන් වහන්සේට පිරිනැමෙන උපහාර ගීතය පූජ්‍ය දිද්දනිපත ධම්මානන්ද ස්වාමීන් වහන්සේ විසින් රචිත මලින්ද බෝගඩ මහතා විසින් ගායනා කරන ඒ උපහාර ගීතය දැන් අපි ශ්‍රවණය කරමු. Sastrayati Rajakiya Pandita, Chief Sanganayaka of Australia, Amarapura Sri Dharmarakshita Nikaya, Most Venerable Digamadulle Vimalananda Thero, is a pillar of wisdom, virtue, and unwavering determination. As he is humble and reserved, we often do not fully acknowledge his great leadership and initiative. Our Most Venerable Vimalananda Thero plays a vital role in overseeing the evolution of this temple, so that we are able to see it thrive and prosper before our eyes. He provides us with moral support through his lifelong voluntary service. Our Honourable Monk is an impeccable example of morality, knowledge and discipline, as well as our ally and confidant. Recognising his immense dedication and sacrifice, we will now honour our Chief Monk, Sastravedi Rajakiya Pandita, Most Venerable Digamadulle Vimalananda Thero, with a felicitation song, especially written and composed for him by Diddenipada Dhammananda Thero and sung by Malinda Bogoda. දම්රැකි සංගගන දිදුලන රන්නින සසුන් කෙතට ජීවය දෙන දියවර ධර්ම විනය ධර සීල සුගන්ධිත බෙරික් අරම් පති දිගමඩුල්ලේ නායක සමිදානෝ දිගමඩුල්ලේ නායක සමිදානෝ තෙරුවනටම සිය දිවියම පුද කළ බාධක හමුවේ නොසැලෙන සිහරද බෝසත් ගුණ පුරනාහිමි සඳ ආමග කටුකයි පෙරමග සුභවේ දසතම පැතිරේ ධර්ම විනය ධර සීල සුගන්ධිත බෙරික් අරම් පති දිගමඩුල්ලේ නායක සමිදානෝ දිගමඩුල්ලේ නායක සමිදානෝ
අගනා සිත්තම පනගන්වා හැඩගන්වා ලොවටම දුන් සමීදේ සසුන් වඩන්නට නිරෝගී සුව හා දීර්ඝායු වේවා දීර්ඝායු වේවා. සදාශීල් ලේකා අතිකරු ටිගාමඩුල්ලේ විමලානන්ද නාහිමි සම්ප්‍රංශ ධර්ම ශාස්ත්‍රයේ සංග්‍රහය එළිදැක්වීමයි මීළඟට තියෙන්නේ. ඒ සඳහා කැපවුණු ඒ සංස්කාරක ස්වාමින් වහන්සේලාට පාද නමස්කාර පූර්වක මා ආරාධනා කර සිටිනවා ඒ අවස්ථාව සඳහා. We will now launch the book of felicitation to the honourable monks who are present today. Edited by the Most Venerable Monks, this book is a multilingual academic text and additionally comprises a biographical account of the Most Venerable Digamadulle Vimalananda Thero. This text has been especially published for this illustrious occasion, spreading valuable Buddhist knowledge and recognising the life and great accomplishments of our Most Venerable Digamadulle Vimalananda Thero. I respectfully call upon the Most Venerable Monks who edited this great text. මූලාසනයේ වැඩ සිටින අතිපූජනීය තිරිකුණාමලේ ආනන්ද මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ වර ප්‍රමුඛ අතිපූජනීය මහා සංඝරත්නයන් අවසරයි සම්භාවනීය ආරාධිත අමුත්තනි ලොකු කුඩා ශ්‍රද්ධාවන්ත පින්වත්නි මේ අවස්ථාවේදී යෙදී තිබෙන්නේ අපි වචන කීපයකින් අපේ විමලානන්ද පණ්ඩිතහාමුදුරන් වහන්සේගේ මේ ජන්මදිනය නිමිත්තෙන් 60 වන ජන්මදිනය නිමිත්තෙන් සම්පාදනය කරන්නට යෙදුණු මේ ධර්ම ශාස්ත්‍රීය සංග්‍රහය ගැන වචන කීපයක් ප්‍රකාශ කරන්නටයි අප හඳුන්වා දීමක් කරන්නටයි බලාපොරොත්තු වන්නේ. ඉන් අනතුරුව ඒ පිළිගැන්වීම් කටයුතු සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙනවා. ඇත්තරම මේ පොතේ නම සදාශීල් ලේකා කියන නම අතිපූජ්‍ය දිගාමඩුල්ලේ විමලානන්ද සංඝනාහිමි සම්ප්‍රශංසා ධර්ම ශාස්ත්‍රීය සංග්‍රහය කියන එක. සදාශීල් ලේකා කියන වචනේ තේරුම සමදාම සදාශීල් ලේකා කියන වචනේ ගත්තම එතන වචන තුනක් තිබෙනවා, පද තුනක්. හැමදාම ආශිර්වාද ලැබෙන ලිපි ලේඛන සංග්‍රහය කියන එකයි මේකේ නම. මේකට නම යොදන්නට යෙදුනේ අපේ මූලාසනයේ වැඩ සිටින තිරිකුණාමලේ ආනන්ද මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ. ඉතින් මේ ග්‍රන්ථය සඳහා අපට අවවාද අනුශාසනා කරන්නට යෙදුණා නිරන්තරයෙන්ම ඇමරිකාවේ වොෂින්ටන් බෞද්ධ විහාරාධිපති මාර්ගම සිරි වජිරඥාන ධර්මායතනාධිකාරී උතුරු ඇමරිකාවේ ප්‍රධාන සංඝනායක අතිපූජනීය මහරගම ධම්මසිරි නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේත් ඒ වගේමයි අමරපුර ධර්මරක්ෂිත මහානිකායේ මහානායක දුරන්දර රාජකීය පඬිත ශාස්ත්‍රපති අතිපූජ්‍ය ත්‍රිකුණාමලේ ආනන්ද මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේත් කියන අපේ උතුම් නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේලා අපිට අවවාද අනුශාසනා කරන්නට යෙදුණා. මේකේ අපි මාසයකට අඩු කාලෙකින් තමයි මේ ග්‍රන්ථය සංග්‍රහ කරන්නට යෙදුනේ. මේ පොත ධර්ම ශාස්ත්‍රීය කියන කොටසටයි අයිති වෙන්නේ. මේ පොත ගැන කිව්වොත් එහෙම මේ පොතේ කොටස් දෙකක් තියෙනවා. මේක ශාස්ත්‍රීය පොතක් නිසා පළවෙනි කොටස තමයි සංඝනාහිමි අපදානයේ කියන කොටස. ඒකේ යටතේ පිටු 50ක් පමණ භාවිතා කරලා අපේ දිගමඩුල්ලේ විමලානන්ද පණ්ඩිතහාමුදුරන් වහන්සේ පිළිබඳව ඒ ආශිංසන පණිවිඩ ත්‍රිනිකායික මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේලාගෙත් ඒ වගේම තවත් මේ රටේ ලංකාවේ නායක හාමුදුරන් වහන්සේලාගේ සුභාශිංසන පණිවිඩ මෙහි අන්තර්ගත වෙලා තිබෙනවා. ඒ වගේමයි පූජිත දිවිමගේ 60 වසරක සැමරුම් සටහන් කියලා අපේ පණ්ඩිතහාමුදුරන් වහන්සේගේ ජීවිතය
මෙතෙක් ආපු ගමන් මග අංක 25ක් යටතේ අපි ගොනු කරලා දක්වලා තිබෙනවා. ජන්මලාභයේ පටන් කරුණු කාරණා 25ක් යටතේ සංක්ෂිප්ත සටහනක්. ඊළඟට අෂ්ටකයක් තිබෙනවා අපේ පඬිතුමාන් වහන්සේ පිළිබඳව. ඊළඟට මේකේ දෙවෙනි කොටසේ පළවෙනි කොටසේ අග තිබෙනවා අපේ පඬිතුමාන් වහන්සේ විසින් තමන් වහන්සේගේ මේ උතුම් ජීවිතය පිළිබඳව ගොනු කරලා දක්වපු අදහසක් පිළිබඳව මෙතෙක් ආපු ජීවිත ගමන් මඟ පිළිබඳව. ඒ වගේම දෙවෙනි කොටස තමයි ධර්ම ශාස්ත්‍රීය ලිපි සංග්‍රහය. මෙහිදී විශේෂයෙන්ම මේ පොතේ ශාස්ත්‍රීය ගුණය රැකගන්නට අනුගමනය කළ යුතු ක්‍රමවේද තිබෙනවා. ඒ ක්‍රමවේද වලට අනුරූපව මේ ග්‍රන්ථය විශේෂයෙන්ම මැදගම්පිටියේ විජිත ධම්ම මහාචාර්ය ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ උපදේශ පරිදි මෙහි ශාස්ත්‍රීය ගුණය අවම වෙන්නේ නැති වෙන්න උසස් මට්ටමක පවත්වාගෙන අපි මේක ගොනු කරන්නට යෙදුණා. එතකොට මේකේ සිංහල ලිපි යටතේ ලිපි 15ක් දැක්වෙනවා. ඉංග්‍රීසි ලිපි 9ක් දැක්වෙනවා. ධර්ම ශාස්ත්‍රීය ලිපි සියල්ල 24ක් දැක්වෙනවා. ඒ ටික තමයි මේ පොතේ කරුණු කාරණා වශයෙන් අපිට සඳහන් කරන්න තිබෙන්නේ. මේ පොත ශාස්ත්‍රීය පොතක්. මේක විශ්වවිද්‍යාල මට්ටමේ පරිහරණය කරන්නට පුළුවන්. විශේෂයෙන්ම ලංකාවේ මෙහි වුණත් මේකේ පොතේ භාගයක් ඉංග්‍රීසි භාගයක් සිංහල. මේක විශ්වවිද්‍යාල මට්ටමේ භාවිතා කරන්න පුළුවන් වැදගත්කමක් තිබෙන ශාස්ත්‍රීය සංග්‍රහයක් බව අපිට කෙටියෙන් මේ ගැන හඳුන්වා දෙන්නට අපිට ප්‍රකාශ කරන්නට පුළුවන්. ඉතින් දැන් මේ අවස්ථාවේදී අපේ පඬිතුමාන් වහන්සේ පිළිබඳව අෂ්ටකයක් සංග්‍රහ වෙලා තිබෙනවා. දිගාමඩුල්ලේ විමලානන්ද නාහිමි අෂ්ටකය කියලා. ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ බෞද්ධ පාලි හා බෞද්ධ අධ්‍යනාංශයේ අංශාධිපති මහාචාර්ය මැදගම්පිටියේ විජිත ධම්ම ස්වාමින් වහන්සේ තමයි මේ අෂ්ටකය රචනා කරන්නට යෙදුනේ. මේක වසන්ත තිලකා කියන වෘත්තෙන් පාලි භාෂාවෙන් රචනා කරලා තිබෙන අෂ්ටකයක්. දැන් අපි මේ අවස්ථාවේදී මේ පොත පිළිගන්නන්නට කලින් අපි තාම ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා මේ අගනා පාලි අෂ්ටකය සජ්ජායනා කරන්න කියලා අපේ යටිගල පඤ්ඤාලෝක ස්වාමින් වහන්සේට. මුලස්සනේ වැඩ සිටින අතිගෞරවනීය මහානායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු වන්දනීය පූජනීය මහා සංඝරත්නයන් අවසරයි. දීඝ මණ්ඩලේ විමලානන්දත්තේර අට්ඨකං දීඝාදි මණ්ඩල ඉති පතිත්තම්හි ගාමි යෝ තේරනාග මහිමා සුමුකෝ සුජාතෝ ඔත්තේනියාය පමුකෝ යති පුංගවෝසෝ සෝබේතු තේර පවරෝ විමලාදිනන්දෝ පඤ්ඤාදිසීහ ඉති විත්සුත තේර පාදං නිත්සායෝ සුගත සාසන මජ්ජපත්තෝ උත්තේනියාය පමුකෝ යති පුංගවෝසෝ සෝබේතු තේර පවරෝ විමලාදිනන්දෝ සම්බුද්ධ සාක්‍යමුනි නාම විහාර සෙට්ටං යෝකාසියස්මින් අදිපෝච තස්මින් උත්තේනියාය පමුකෝ යති පුංගවෝසෝ සෝබේතු තේර පවරෝ විමලාදිනන්දෝ
ධාතු නිදාය චේතින් උත්තේ නියාය පමුකෝ යති පුංගවසෝ සෝබේතු තේර පවරෝ විමලාදිනන්දෝ සද්ධායාදි කරුණා ගුණ ධම්මුපේතෝ යෝනුග්ගහේති සකලත්ස ධම්මේන නිච්ඡං උත්තේ නියාය පමුකෝ යති පුංගවසෝ සෝබේතු තේර පවරෝ විමලාදිනන්දෝ බුද්දස්ස ධම්ම විනයේ අත ධම්ම සත්තේ චේකෝවයෝ සකජානේ සතතං විනීති උත්තේ නියාය පමුකෝ යති පුංගවසෝ සෝබේතු තේර පවරෝ විමලාදිනන්දෝ ලංකාය මාමර පුරාක්‍ය නිකාය සංඝේ ධම්මාදිරක්කත නිකාය පූජිතෝයෝ උත්තේ නියාය පමුකෝ යති පුංගවසෝ සෝබේතු තේර පවරෝ විමලාදිනන්දෝ සීලාදිනේක යති ධම්ම සමුල්ල සන්තෝ යෝ සත්ති වත්සික මහත විරත්ත පත්තෝ උත්තේ නියාය පමුකෝ යති පුංගවසෝ සෝබේතු තේර පවරෝ විමලාදිනන්දෝ. තෙරුවන් සරණයි. නායක හාමුදුරන් වහන්සේලාගෙන් අවසර පින්වත්නි, විශේෂයෙන්ම මේ ග්‍රන්ථයේ මේ පාලි අෂ්ටකයේ සජ්ජායනා කරන ලද්දේ අපේ පැරණි ශාසනික සම්ප්‍රදාය අනාගතයට ගෙන යන්නට උවමනා නිසායි. ලංකාවේ පරණ ක්‍රමයක් තමයි මේ විදිහේ ග්‍රන්ථයක් පිළිගන්නන්න කලින් අෂ්ටකයක් සජ්ජායනා කිරීම. අපි මේ පැරණි සම්ප්‍රදායයි පැරණි ක්‍රමයටම ඒක ආරක්ෂා කරන්නට යෙදුනේ. විශේෂයෙන්ම මේ ග්‍රන්ථය අපි මාසයකට අඩු කාලෙකින් සංස්කරණය කරේ. ගෞරව ශාස්ත්‍රවේදී ත්‍රිපිටකාචාර්ය පූජ්‍යපාද කොරතොට වෙස්සබු ස්වාමීන්ද්‍රයන් වහන්සේ මේ ග්‍රන්ථය සංස්කරණය කිරීමේදී අපිට සංස්කාරක මණ්ඩලය කටයුතු කරන්නට යෙදුණා. අපිට බොහෝ උපකාර කරන්නට යෙදුණා. ඒ වගේමයි ශාස්ත්‍රපති රාජකීය පඬිතු පූජ්‍යපාද ගබ්බෙල වජිරඥාන ස්වාමින් වහන්සේ බොහෝ කටයුතු මෙහි සිද්ධ කරන්නට යෙදුණා. ඒ අතර අපත් මෙහි සංස්කරණේ නිර්මාණකරණේ මාසයකට අඩු කාලෙකින් ඇත්තටම සති 3ක කාලෙකින් සම්පාදනය කරන්නට යෙදුණා. විශේෂයෙන්ම මෙහිදී සිහිපත් කරන්නට ඕනේ මේ ශාස්ත්‍රීය ධර්ම සංග්‍රහයේ සම්පූර්ණ පූර්ණ මුද්‍රණ දායකත්වය මහරගම සිරි වජිරඥාන ධර්මායතනයේ බොහොම පැරණි කුළුපග ඒ දායක නිවසක් වන ඒ බෝධරගම නිවසේ පින්වතුන් තමයි දරන්නට යෙදුනේ. මහරගම පමුණුව වනාත පාරේ ජනක බෝධරගම මැතිතුමා ඇතුළු ඒ සහෝදර සහෝදරියෝ විසින් තමයි මෙහි විශාල බරපැනක් දරන්නට යෙදුනේ. ඒ ඇතන්ගේ පියාණන් වහන්සේටත් මෑණියන් වහන්සේටත් පින් අනුමෝදන් කරන්නට ඒ ඇත්තෝ අපේ අපවත් වී වදාළ මහානායක හාමුදුරන්ටත් ලොකු හාමුදුරන් වහන්සේටත් අපේ පඬිත හාමුදුරන් වහන්සේටත් ඊටාම ලැබිව කටයුතු කරන ඇත්තෝ ඒ ඇත්තෝ තනියෙන් මෙහි දායකත්වයේ බාරගෙන කටයුතු කරන්නට යෙදුණා. ඒ ඇත්තන්වත් පුණ්‍යානුමෝදනා පෙරටුව මේ අවස්ථාවේදී සිහිපත් කරන්නට කැමැතියි. මේ පොත සංග්‍රහ කිරීමෙන් අප උපදවා ගත්තා වූ සියලුම කුසල ශක්තියින් අප්‍රමාණ ලෝක ශාසනික සේවාවක් සිදු කරනු ලබන
ගෞරව ශාස්ත්‍රවේදී රාජකීය පඬිත දිගමඩුල්ලේ විමලානන්ද පඬිතුමාණන් වහන්සේට තව තවත් ලෝසසුන් වැඩ වඩන්නට ආයුරාරෝග්‍ය ආදී සම්පත් දිගාසිර සම්පත් උදාපත් වේවා කියලා අපි ඊටාම ගෞරවයෙන් ප්‍රාර්ථනා කරමින් මේ ග්‍රන්ථය උන්වහන්සේට පිළිගන්නන්න කැමැති. තෙරුවන් සරණයි. අපගේ ගෞරවනීය දිගමඩුල්ලේ විමලානන්ද ස්වාමීන් වහන්සේට උපහාර පිදීමවස් දායක සභාව විසින් උපහාර තිලින පිළිගැන්වීමක් සූදානම් කරලා තියෙනවා. මා කරුණාවෙන් ආරාධනා කර සිටිනවා දායක සභාවේ මහත්වරුන්ට ඒ උපහාර තිලින පිළිගැන්වීමට සහභාගී වන ලෙස. We now come to an offering of gratitude organised by the Beric Sakyamuni Sambuddha Vihara Committee. ඒ වගේම මහරගම සිරි වජනඥාන ධර්මායතනයේ ප්‍රධාන ධර්මායතන ශාඛා ජාත්‍යන්තර විහිදී පවතින ශාඛාවලින් සිදු කරන උපහාර පූජාවත් මේ අවස්ථාවේදී සිදු කරන්න කැමැතියි. We will now observe as Most Venerable monks bestow a token of appreciation upon the Most Venerable Vimalananda Thero. This gift is presented on behalf of the international branches of Vajrayana Dharmayatanaya. මහරගම සිරි වචනඥාන ධර්මායතනයෙන් සිදුවන උපහාර පූජාව සඳහා වැඩම කරනවා පූජ්‍ය හක්මන සුමන සිරි ස්වාමින් වහන්සේ, පූජ්‍ය මහවය අනුරුද්ධ ස්වාමින් වහන්සේ, මා කඳුරේ ධම්මප්‍රීති ස්වාමින් වහන්සේ. Good.
ශාසනයේ වැඩ සිටින අපේ අතිපූජනීය මහානායක මාහිම්පාණන් වහන්සේ ප්‍රධාන පූජනීය මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්නතුනි උක්කාධාරෝ මනුස්සානං නිච්ඡං අපචිතෝ මයා මිනිස් වගට නිති සෙත සදන මිනිස් වගට හරසර 1976 වසරේ සිට මහරගම සිරවැජිඥාන ධර්මායතනයේ නේවාසිකව ආචාර්ය උපාධ්‍යයන් වහන්සේලාගේ චිත්තාරාධනය කරමින් වත්සපන්ව ශාසනානුලෝමික මූලික බණ දහම් උගන උසස් අධ්‍යාපනය නිමකොට රාජකීය පඬිත හා ගෞරව ශාස්ත්‍රවේදී උපාධි ලබා සිරවැජිඥාන ධර්මායතනයේ ආචාර්යවරයෙකු වශයෙන් නිස්සරණ අධ්‍යාසයෙන් කළ සේවය අගැයීම සඳහාත් දෙටු පැවිදි සොයුරු ගෞරවාර්හ ගංගොඩවිල සෝම ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ හෘදයාංගම ආරාධනය ලැබ 1998 වර්ෂයේ ඕස්ට්‍රේලියාවේ වික්ටෝරියා ප්‍රාන්තයෙහි බෙරික් ප්‍රදේශයේ පිහිටි සාක්‍යමුනි සම්බුද්ධ විහාරයට වැඩම කොට ශාසනික සේවාවට සහාය දෙමින් සිටියේදී 2003 වර්ෂයේ සාක්‍යමුනි සම්බුද්ධ විහාරාධිපති ගෞරවාර්හ ගංගොඩවිල සෝම ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ හදිසි අපවත් වීමත් සමග තත් විහාරස්ථානයේ විහාරාධිපති දුරය ලැබීමත් ශාසනික ජාතික ආගමික හා සමාජීය සේවාව අගයමින් වස් අමරපුර ශ්‍රී ධර්මරක්ෂිත මහා නිකායයේ මහා සංඝ සභාව විසින් ඕස්ට්‍රේලියාවේ ප්‍රධාන සංඝනායක දොරයෙන් පිදුම් ලැබීම හා ඕස්ට්‍රේලියා රජය මගින් Hold Australian Day Awards 2017 පොද ලැබීමත් 2017 වර්ෂයේ 6 වන උපත් සමරුව යෙදෙන මෙම සුවිශේෂ හා සුමගුල් අවස්ථාවේ මහරගම සිරවැජිඥාන ධර්මායතනස්ත සුගතසිස සංසදයේ සහෝදර භික්ෂුන් වහන්සේගේත් ප්‍රධාන දායකත්වය උසුලුන් ලබන සීමා සහිත ශාසන සේවක සමිතියේත් සාතිසේ ගෞරවෝපහාරය මෙසේ පොද දෙන වගයි. ඕස්ට්‍රේලියාවේ බරික් සාක්‍යමුනි සම්බුද්ධ විහාරයේදී හොඳයි මේ උත්සව සභාව අනුශාසනාව සඳහා මා පාද නමස්කාර පූර්වකව ආරාධනා කර සිටිනවා උතුරු ඇමරිකාවේ ප්‍රධාන සංඝනායක මහරගම ධර්මායතනාධිකාරී වොෂින්ටන් බෞද්ධ විහාරාධිපති අතිපූජ්‍ය මහරගම ධම්මසිරි නායක ස්වාමින් වහන්සේට We will now proceed to the speeches by the Venerable monks. I respectfully call upon the Honourable Chief Monk of North America, Chief Monk of Washington Buddhist Temple, the Most Venerable Maharagama Dharmasiri Thero. Most Venerable Tirukunamale Ananda Mahanayaka Thera, my brother monk, and all the members of
Buddhist order, all the members of Sangha, distinguished guests, and our friends of the Beric Buddhist Vihara. What do you want me to say? Okay. Time is 4:20, but nobody felt that time is gone because they are witnessing one of the best memorable day in their lives. You will not forget this day for a long, long time. And I feel deeply honored by getting invited by the committee of this meeting today to say a few words. For those who don't understand Sinhalese language, there are some very special guests today here from the government of Victoria and so on. Now, you have witnessed today how much these Buddhist people respect they are Buddhist monks. See? I don't think you have seen any other faith the leaders are this much respected, right? They kneel down in front of them, they touch their feet and worship at their feet. The monks, Buddhist monks, are the only people in the world under the sun who get worshipped by their own mother and father. Can our Western friends imagine this in your cultures? No, you think, oh, how crazy that is. And that is not crazy for us. That is very important. Very important. I will explain this later. I don't think you want me to talk for 1 hour. No, huh? Shorter the better, I think. I try to make it short and sweet. Please bear with me. I am going to say a few very important facts here. Venerable Himalayananda is not the most handsome monks I have ever seen. Right? I don't want to lie. But, and he is not the person who offers a very welcome greeting, smiling face when you come into the temple. Why? Right there. Right? But don't get hurry in taking a decision about him. Because if you are patient enough to associate him for a while, you will find a sparkling gem in this character. A sparkling gem. Ceylon, Sri Lanka is well known for gems. So these are the best gems here. We have a lot of qualities. Why these monks are respected so much? That's I wanted to explain to these our Western friends especially, and for the kids growing up in the West. The monks, unlike the priests in other faiths, they are not paid. This is not a job. The monkhood is not a job. They are not paid. They are not working for money. Right?
If you make a donation for their forequisities, they will accept it, wishing you all the best. But if you come without any cent, a single cent, they will not say, no, we can't do that for you. No, they will never say that. They are Buddhist monks. Especially Sri Lankan monks. Forgive other Bhante Venerables, forgive me. They have sacrificed a lot to bring Buddhism up to today. They took care of Buddhism. When there was no food sometimes in the Valagamba, King Valagamba's time, there was no food, no rain for 12 or some years. No crops, nothing to eat. They were very weak. They made heaps, small mountains out of sand, and they sat around. They were so weak. What they were saying were nobody could hear that. Very hard to hear. So, to keep their mouths to the next monk's ear, near the ear, they sat down like this, okay? Sat down around the heap of this small hill of sand, and they chanted, they recited the teachings of the Buddha. Remember, up to that time, Buddhism, Buddhist teachings were taken generation to generation by mouth. There were many monks. They shared one of the groups of monks. They took care of one Nikaya, Sangyutta Nikaya or Diga Nikaya or something like that. And that is how it was. All the Tripitaka was taken up to today. And at Valagamba, King Valagamba's time only, it was written down on ola leaves for the first time in the history. Buddhist texts were written. And then, when Buddhism came to West, who were the pioneers? Who were the pioneers in bringing Buddhism to the West? Sri Lankan monks. Venerable Narada, Piyadasi, both products of Vajrarama, Colombo, where my brother monk, Most Venerable Tirukunnamale Ananda heads now. That is a temple. And so they came, they started temples, and all other temples came to these Western countries. So, when we talk about Venerable Vimalananda, I think it is as similar as my story, because we were trained in the most strict monks training center in Sri Lanka, the first one like that in Sri Lanka, first Buddhist monks training center, established by my teachers, Most Venerable, late Most Venerable Madihe Panyasiha Mahanayaka Thera, and Most Venerable Ampiti Sri Rahula Mahathera, who is now entering 104. He is a Christmas gift. He was born in Christmas Day. Right? So they started this training center, and it was the most strict place under the sun. I had several times second thoughts of running away, but my good karma prevented me from that. And when I wanted to become a monk, and I like to share this little bit, because these are hidden parts of temple lives. All right? When I was 8 years old, I wanted to become a monk, and I asked my mother, Mama, I want to become a monk. She said, what nonsense.
You are the naughtiest person in the family. You will not make a good monk. She said, I didn't give up. I was the youngest of 7 kids, family. And I begged again, and okay, you grow up more and get educated, then I can allow you to take a decision. Okay, there's a point. I agreed and stayed back. Went to the school for 2 more years. Now I became 10. You know what happened? Now I'm double digit. Right? My mother, same as me. She also double digit. Right? So I reached my mother. Mama, remember you told me I have to grow up and I have to get educated. Now I have gone to school for 2 more years and I know much more than I did. And I am similar as you are, double digit. Okay? You are 50, I am 10. 1, 0, 2 digits, 5, 0, 2 digits. Similar. But she did said the same thing she said long before, 2 years ago. I thought she will never allow me to become a monk. And one day, when my mother was busy planting some vegetables in the backyard, I ran away through the front door to the main street, high-level road, Maharagama. Very busy road, dangerous road. And I was running with a couple of clothes, 2 shirts and 2 small shorts. Okay? And now I put them in a paper bag. Because I was in rush. I want to run away. And they were falling down everywhere on the street. And I was grabbing them and taking them again. And anyway, to make it short, when I was taken back home because my mother got the news and she came after me and took me back with a few hard knocks on my head. Okay, I was cursing and I was saying every bad word and everything. No, I am going to become a monk. You can't keep me. And I stopped eating and everything. And at last they gave up. They gave up. They allowed me to become a monk. And there starts the same story as mine, Bhante Vimalananda and Venerable Ananda Mahanayaka Thera, all of us. And Venerable Sumanasiri Anuruddha, Venerable Subhuti, all. We traveled the same path. It was not easy. You know, when I was struggling, fighting with my mother, one of my sisters, she passed away, Somada Gambada. She said, Mama, let him go. He will be back in a few days' time, I bet, when he doesn't get the dinner. These words helped me to stay. I took it as a challenge. I'll never come back for this. I will not let her win. Okay? So this is the thing kept me. But when we came to the temple, when we were given to the temple, we were all asked to sit down with other monks. Okay, before that, they gave us a mat, not a mattress. Remember, a mat, just a mat, and a small pillow to sleep on the concrete floor, cement floor. This was a new experience, but I loved it because I have won my battle. And not long before, a huge bell rang in my ears. Tang, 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 4:30 early morning. Okay? And then I woke up and other monks showed me to the bathroom and I got to wash and brush my teeth and had a cup of tea. Later on, Bhante Vimalananda was preparing that tea for all the monks.
All right. Couple of boxes of Nestor malt and couple of boxes of Lux spray, Hornet spray. He mixed them together and put them in hot water and with sugar and made tea. That is what all the monks had. And after having that cup of tea, we all were asked to go to the shrine room. This was my first time having that kind of experience. And we sat in front of the Buddha statue, and they were reciting some unknown things for me in that age. I didn't understand anything, but some were, I was used to hear, I knew. And we were asked not to change the posture. All right? Keep your back straight, close your eyes, and don't change your posture until you finish this 1 hour. Imagine 10 years old boy sitting down with all the monks for 1 full hour without changing. Oh my goodness. I had my legs dead by the end of that. And I fell down when I tried to stand up. And it took a couple of minutes to get my legs into life. And then after worshipping the teachers and elders, we were given some work to do. Okay? The work of the temple, cleaning and everything, was shared by the trainee monks. This is the time, this is called the probation period. Many people don't know these things. Probation, we have to go through a probation period. They give you hard time to test you, to check you, how you are able to face situations. Are you a hot-tempered person, right? Are you getting angry easily? Are you good in studies? Are you good in memorizing the books written in an unknown language, Pali or Sanskrit? Okay? Bhante Vimalananda, as we did, he remembered all those books and books by heart. He impressed his masters, teachers, and within a short time he was allowed to become a monk. Right? So my experience was they gave me 6 toilets to clean. 6 toilets, not toilets like restrooms here in Australia or in America. They were squatting pans, right? There's a drainage to pull down for water. When you did the thing, that washes that away. And they gave me a bucket of soapy water and a brush made out of a coconut husk. Right? I was 10 years old. Never done that at home. So there were 6 toilets in that old Chaliwala over there. That is where the Bhikkhu Training Center was started in 1958. But this was piece of cake for me because I was so jubilant and I was very happy that I was allowed to come and stay in the temple to become a monk. So I started happily cleaning that. Number 1 was gone all right. 2nd, okay. And the 3rd, my little hands ached and tears were coming. So I had second thoughts that day. But same time, my blessed sister who passed away recently, her voice echoing in my ears, "Let him go, Mama, he will be back." No, I'm not going to be defeated. I stayed.
So just like that, Bhante Vimalananda also did the same thing. Bhante Ananda Mahanayaka Thera also did the same thing. We all did the same thing. And you know, many left, many low. This is not an easy target, easy job. No, very hard. You have to give up so many things, all the worldly pleasures, games and everything. But as young monks, we were able to do some small games and things secretly. Alright? Otherwise it's a big pressure, you know. And my teachers also, sometimes they saw it, but they went away pretending that they didn't see that. Rahul Hamadru, very strict monk, so kind. Bhante Vimalananda, very good in studies. To make it short, he studied hard and he finished a 10 years course. I had to spend 10 years to do that. He did that in 6 years, making me jealous. 6 years. 6 short years. And he became Rajakiya Pandita. Okay? Rajakiya Pandita means royal Pandit. To become a royal Pandit, you have to write the full exam. The other monks take 4 years in each subject. They take mostly Pali in 1 year, Sanskrit in 1 year. When Pandita exam, it happens like that. So, but he did everything at once. Okay, that is how one becomes a Rajakiya Pandita is easier. They can become 1 year, like that. They do. In a few years they can pass through and they can become Pandita. But Bhante Vimalananda became Royal Pandit. He doesn't look royal, but inside he is Royal Pandit. Lot of language. He knows. He is very good in Pali, Sanskrit and grammar. You know, for the young monks he is a good example to follow, because today it is deteriorating, the Pali studies and Sanskrit studies, not that deep they learn. But we have to do something to preserve that, as they did early days. And if a monk wants to come to the West, they must learn Pali well and meditation well. Why Pali? To explain Buddhism to our people and Westerners. That is the best gift of peace and happiness to the West we can give. Right? Buddhism is a very unique religion, unique faith, where there was not a single drop of blood shed in the name of Buddhism to spread teachings of the Buddha. There are not many religions can talk about themselves like this. So this is a faith of peace. Have you ever heard a Buddhist put in a bomb somewhere, in a market, supermarket or somewhere? Huh? No, that doesn't happen. Because we are trained to practice love and kindness towards all the world, all beings. That is how we finish metta meditation. Metta meditation. I introduced this recently, a few years ago, because it said, may at the end, may all beings be well, happy and peaceful, may no harm come to them, may no problem come to them, may no difficulty come to them, may they always be well, happy and peaceful. I changed it a little bit a few years ago in Washington DC. After these new discoveries of scientists about other beings in other planets and other world systems, now we are doing this.
may all beings under the sun and beyond be well, happy and peaceful. You can't practice this, may all beings, without Peter, be well, happy and peaceful. No, you can't do that. All beings, no matter what, you have to include all the beings. So, every life is precious for Buddhists. So that is what Venerable Vimalananda teaches here. And when I was talking about Pali, there is a stanza. We have to learn Pali very well. Then only we can teach it to others. Otherwise, you will not know what you are going to teach. Right? Through a translation, you can go to somewhere, but not to the end, not to the deep. When I was a kid in Sri Lanka, I read a translation of Macbeth written by Hubert Disanayaka. Right? Maybe you all have read. It was a beautiful story. Right? When I came to America, after a few years, when I was 30-something, I found this Macbeth, the original copy, and read, what a change, what a beautiful book this is. Very different. You have to learn that language and read it through that language, not a translation. Right? Like that, the monks have to learn Pali, first of all, and understand what it says, and then teach to others. Otherwise, what happens? There is a gatha. Yo nirutting ajanati janati pitakatyang pade pade vikankeye vane anda gajoviya. Monks are leaving now. I think I'm talking too much. I'll finish. This means Yo niruttin najanati, if someone doesn't know the grammar, right? Janati pitakatyam, but he knows all the Tripitaka by heart. But he doesn't understand really what it is. He knows by heart in Pali, but he doesn't understand. What is this? It's like the Buddha, the monks, all the monks said, he is just like an elephant, a blind elephant roaming in the forest. What happens when the blind elephant roams in the forest? He turns this side, he crashes into a tree. This side, he crashes to another tree. He is not sure where he is going. He is not sure what this word means. See, so our younger generation of monks should learn Pali and meditation. Why meditation? That is what the West needs from us. We have to be grateful to these Western countries for allowing us to live in these countries, make a good life. And to be grateful, the best thing is to give something good. We were given tea, Ceylon tea, the best tea, and the jewels, gems, all these things. But the best thing you can give is Dhamma teachings of the Buddha towards peace and happiness. So, with these few words, I like to wind up Venerable Vimalananda's story. My story is the same too, and there are much better speakers we are waiting for. So, thank you very much. And in this very special moment, memorable moment, I wish Venerable Vimalananda 120 years at least, a beautiful life, 120 years or more, to serve the community in Australia. And I like to invite him to America too. I don't know whether you will allow them. It's up to you. Thank you very much, and may Venerable Vimalananda live long, happily to serve the Sasana and the world. Thank you. මීළඟ අනුශාසනාව සඳහා පාද නමස්කාර පූරක ගෞරවනීය ආරාධනාව කොළඹ විද්‍යෝදය පිරිවෙනෙහි අධ්‍යක්ෂ සිංහල ශබ්දකෝෂයේ හිටපු කර්තෘ රාජකීය පඬිත ආචාර්ය
අතිපූජ්‍ය අකුරටියේ නන්ද නායක ස්වාමින් වහන්සේට. The next speech will be delivered by Director of Colombo Pirivena, the Most Venerable Akuratiye Nanda Thero. The Most Venerable Mahanayaka Thero of Trikunamale Ananda Mahanayaka Thero of the chair, and respected members of Mahasangha, distinguished guests, devotees, sisters and brothers in Dhamma. After the fascinating story of Venerable Dhammasiri from Washington, I have nothing to say. But I am assigned to say something on behalf of Sri Lankan Mahasangha who are gathered here. In fact, I am very much delighted to have this opportunity. Since because yesterday was the 60th birthday of Venerable Digamanulle Vimalananda Nayaka Thera, and he has gifted very valuable to the Buddhist community, especially for Mahasangha, Uposatagara. So Venerable Dhammasiri had a story about the difficulties of the monkhood. As I have gathered here, that Venerable Digamanulle Vimalananda Thera was born in 1957, 27th of May, in a remote village of Digamadulla in Ampara district and Eastern province. And he has been ordained Maharagama Dharmayatanya in 1974 under the tutelage of Most Venerable late Madiye Panyasiha Mahanayaka Thera and Most Venerable Rahula Mahathera. So as Venerable Dhammasiri explained, he had been studying very fast and he became Rajakiya Pandit in 1980, and he also ordained a BA degree from Buddhist University of Sri Lanka in 1987. So as he mentioned, Vajirarama is the center who spread Buddhism to the west after the Anagarika Dharmapala. So the best product of modern era, Venerable Gangoduvila Soma, has been here for the mission, and he started and initiated this Sakyamuni Sambuddha Vihara from Springfield. So Venerable Soma has been to Sri Lanka, and he had so many other work, and he was a very much popular speaker in Dhamma. Therefore, there was a very big demand to him stay in Sri Lanka. So therefore, I think the devotees asked to get someone suitable. Then I think he assigned the most suitable monk, Venerable Digamanulle Vimalananda Thera, young monk, to continue what he has been initiated here, who had vision and mission. So as Venerable Dhammasiri Thera mentioned, Vimalananda Thera is not that he is less talking, but working much more. And he is not talking anything about him or any other things, but he has his own plan, vision, and he used to come to that target. So this temple of worship in this area now become completed center of worship. I think this is my first visit to Berik temple. So I have been roughly around 40 countries, or 8-10 Buddhist countries. I have to say what I have been experiencing in these days. In fact, Venerable Vimalananda and other temple monks had done big duty. They have planted
very moderate example Buddhist community here. Not only elders and young generation and even next generation as well. They are very much respectful to the Mahasangha, and also they are very calm and very devotional people. When we have function like this in Sri Lanka, all monks are experiencing that lot of noises, and they are not listening to the talk. They have their talks on their way. But here, in a way, such a way, you have trained Buddhist monks, these devotees, doing very impressive, I think, example life. Everybody knows that Buddhism is very much popular and the fast growing religion in this part of the world. So therefore, as Venerable mentioned, there are, I think, more than 10 Buddhist Sri Lankan temples in Australia. So they are all the monks who are working hard and doing very good jobs. So I'm not going to talk very much because the taste of Venerable Dhammasari is less if I talk much. So therefore, this juncture, I am very much thankful to the Venerable Digamadulli Vimalananda Thera and the committee to inviting me. And I will just bless Venerable Vimalananda Thera to live a long life without any problems and difficulties. And may the Triple Gem bless all of you. Thank you. මීළඟ අනුශාසනාව සඳහා නමස්කාර පූර්වකව ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා යුරෝප් දහම් නිකේතනයේ නායක ස්වාමින් වහන්සේ වන ශාස්ත්‍රපති ත්‍රිපිටකවේදී අතිපූජ්‍ය කෝට්ටේ සතීන්ද්‍රිය නායක ස්වාමින් වහන්සේට I would respectfully call upon the Honourable Chief Monk of Yurok Temple, the Most Venerable Korte Santindriya Thero. මූලාසනයේ හුබවන ශ්‍රී කල්යාණ වංශී මහානිකායේ මහානායක දුරන්දර අතිපූජ්‍ය ධර්මරක්ෂිත මහානිකායේ මහානායක දුරන්දර අතිපූජ්‍ය තිරුකෝණාමලේ ආනන්ද නායක ස්වාමීන් වහන්සේ වර ප්‍රමුඛ වැඩම ආදාළ පූජනීය මහා සංඝරත්නයේ අවසරයි කාල වේලාව ඔක්කොම උළුවනවා කියන්න ඉවර වෙලා. ඔව්. විමලානන්ද හාමුදුරුවෝ අපේ හාමුදුරුවෝ ප්‍රකාශ කළා වගේ බොහොම වැඩි කතා බහ කරන්න නැති හාමුදුරු නම. උන්වහන්සේ මං හිතන්නේ අර පුටි වාඩි වෙලා කල්පනා කරනවා ඇති මේ යක්කු තව මොනවා මං ගැන කියයි දන්නේ නැහැ. මොකද අර පොතක් හම්බුණානේ. ඔය විනාඩි 5ට මම ওই පොතේ තියෙන අර ආශිර්වාද ලිපි ටික ඔක්කොම කියුවා. ඒකේ තියෙන දේවල් වලට වඩා හුඟක් දේවල් තියෙනවා විමලානන්ද හඳුරුව ගැන. ඒවා මම හිතන්නේ අපි විමලානන්ද හඳුරුව කවුද කියන එක උන්වහන්සේ වඳුරගෙන තියෙනවා. විමලානන්ද හඳුරුව අපිට සම්පතක්. භික්ෂුන් වහන්සේ නමකගේ ජීවිතේ අපේ ධම්මසිරි නායක හඳුරුව කිව්වා වගේ ලීසි නෑ. කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ සිවුර දාගත්තාම ඕක මහා කජ්ජක්ද කියන. සමහර මිනිස්සු එහෙම කියනවා. කරලා බලන්න මේ වැඩේ කොහොමද කියලා. වැඩි එපා සතියක්. අපි ධම්මසිරි නායක හඳුරුව කිව්වනේ මලයා ගෙදර එයි රැයට කන්න නැතුනම කියලා අම්මා පුංචි අක්කා කිව්වලුනේ. ඒ වගේ සමහර ඇත්තන්ට මේකම ලීසි නෑ. අවුරුදු ගාණක් තිස්සේ මහානකම ඒ විදිහට රැකගෙන ශාසනික සම්ප්‍රදායට ගරු කරමින් භික්ෂුන් වහන්සේ නමකගෙන් ඉතිරෙන කාර්යභාරය තමන් වහන්සේට පුළුවන් විදිහට තමන් වහන්සේ සිදු කරමින් බෙරික් සාක්‍යමුනි සම්බුද්ධ විහාරය අද මෙතෙන්ට ගේන්න විමලානන්ද හාමුදුරන්ට හැකියාව ලැබුණා. මේ කාල පරාසය තුල අපි දැක්කා විමලානන්ද හාමුදුරුව
ලාභ අලාභ ආයසයස නිന്ദා ප්‍රශංසා සැප දුක කියන මේ සියලුම අෂ්ටලෝක ධර්මයන්ට මුහුණ දුන්නා. ඒක ලෝක ස්වභාවය. බුදුහාමුදුරුවෝ බුද්ධත්වයේ අවබෝධ කරගත්තේ ලෝකයාට සේවය කිරීම පිණිස. උන්වහන්සේගේ බුද්ධ ජීවිතයටත් යම් යම් කරදර එල්ල වුණා. දේවදත්ත වැනි හාමුදුරුවෝ ගල් මුල් ගැහුවා. උත්වාසනාවට අපේ විමලානන්ද හාමුදුරුවන්ට ගල් ගහන්න හාමුදුරුවෝ නම් හිටියේ නැහැ. ඒක උන්වහන්සේට වාසනාවක් මේ රටේ. නමුත් ලාභ අලාභ ඒවා උන්වහන්සේ බොහොම සන්තෝෂින් ඉවසා වැඩරුවා. ඒ නිසා තමයි අද මේ ශ්‍රේෂ්ඨ උපහාර පූජාව උන්වහන්සේට සිද්ධ කරන්නේ. මේක හරි වටිනවා. සමහර වෙලාවට අපේ තරුණ හාමුදුරුවෝ කල්පනා කරන මේ හුඟක් තරුණ හාමුදුරුවෝ ඇයි යන්නේ කියලා. ඒක හේතුවක් තියෙනවා. උන්වහන්සේලා පිළිබඳව ඇගීමක් නැතිකම. වරදවා තේරුම් ගන්න එපා. අපි කවුරුත් ප්‍රත්‍යඥයි. ඔය අත්තන්ට තේකෝප්පයක් දෙනකොට ඔයත් හිතනවා thank you කියන නම් කොච්චර හොඳද කියලා. එහෙමනේ. thank you කියන නැත්තම් හිතනවා මේ මිනිස්සයා ඒක සැලකුවේ නැහැ කියලා. භික්ෂුන් වහන්සේ නමකුත් එහෙමයි. පරාත්‍ය සේවය සඳහා කටයුතු කළත් උන්වහන්සේගේ යටිහිත හිතනවා අනේ මේ කාගේ කරනවා නම් කොච්චර හොඳද කියලා. අවුරුදු ගානකට ඉස්සර සෝමහාමුදුරන් වහන්සේගේ අපවත් වීම පස්සේ බණ්ඩාරනායක සම්බන්ධන ශාලාවේ රැස්වීමක් තිබ්බා. මටත් ඒකට යන්න සහභාගී වෙන්න අවස්ථාව ලැබුණා. එතන හිටියා වැඩම කරපු තරුණ හාමුදුරන් වහන්සේලා කීප නමක්. ඒ සියලුම ස්වාමීන්ද්‍රයන් වහන්සේලා වකුගඩු පරිත්‍යාග කරපු හාමුදුරුවෝ. නමුත් කිසිම කෙනෙක් ඒ හාමුදුරුවෝ ගැන කතා කරේ නැහැ. බෝධිසත්වවරු මට ලේ ටිකක්වත් දෙන්න වාසනාවක් තිබ්බේ නැහැ. නමුත් ඒ හාමුදුරුවෝ තමන් වහන්සේලාගේ ජීවිතය කැප කළා දාලා අපි දන්නවා වකුගඩු පරිත්‍යාග කරපුවාම අවුරුදු 80ක් ජීවත් වෙන්න පුළුවන් නම් ඒකෙන් භාගය ජීවත් වෙන්න පුළුවන්. ඒ හාමුදුරුවෝගේ පරිත්‍යාගය කළා බෝධිසත්ව හාමුදුරුවෝ. ඔත් කවුද කතා කරන්නේ? කවුරුවත් නැහැ. ඒත් අවුරුදු ගානකට ඉස්සර මට මතකයි පිටකොටුවේ මුට්ටකරකව මිනිහිකට ජොනි කියන. උපහාර පූජාවල් කරගෙන යන වකවානුව තුළ පිටකොටුවේ හිට මිනිස්සු කිව්තිලා ජොනීට උපහාරයක් කළා. අවුරුදු ගානක් මුට්ටකර ගැහුවයි කියලා. ඕකයි අද කතන්දරේ. අද උපහාර ලබන්නේ නිකන් මිනිස්සෙක් නෙවෙයි ශාසනයට වැඩක් කරපු මිනිස්සෙක්. ශාසනයට වැඩ කරපු සංඝ පිතෘන් වහන්සේ නමක්. ඒ නිසා බෙලික් සාක්‍යමුනි සම්බුද්ධ විහාරස්ථානයේ දායකවරු හැටියට ඔබලා සතුටු වෙන්න. ඒ වෙන දෙයක් නිසා නෙමෙයි අපට හොඳ හාමුදුරු නමක් ඉන්න. හරි අමාරුයි අද හාමුදුරුවෝ හොයාගන්න. හොඳ හාමුදුරුවෝ වැඩ කරන හාමුදුරුවෝ කැපවීම කරන හාමුදුරුවෝ මේ ඔක්කොම හාමුදුරුවෝ එහෙම බාණ්ඩ කොච්චර කැපකිරීම කරනවද කියලා මේ හාමුදුරුවෝ කොච්චර කැපවීම කරන කවුද අගේ කරන්නේ? කවුද හොඳයි කියලා කතා කරන්නේ? නිසා පින්නතුනි අද මේ කරපු උපහාරේ ඊටම වටිනවා. ඊටම වටිනවා. ඉතින් විමලානන්ද හාමුදුරුවෝ වෙනදා වගේ මේවා උපේක්ෂාවෙන් විඳ දාරගෙන ඉන්නවා බව අපි දන්නවා. නමුත් උන්වහන්සේට තව කරන්න ලොකු කාර්යභාරයක් තියෙනවා. මේ පන්සල් මුල් කරගෙන උන්වහන්සේගේ හිත තුල ඇති මොනවද තව කරන්න ඕනේ. ඒ සියලු දේ කරන්නට පුළුවන්කමක් තිබෙන්නේ මේ පින්නතුන් උන්වහන්සේට අත දුන්නොත් විතරයි. අත දෙන්න. අඩුපාඩුකම් ඕන තරම් තියෙන්න පුළුවන්. ප්‍රත්‍යඥ සිතක පොඩි අඩුපාඩුකම් තියෙන්න පුළුවන්. උන්වහන්සේ හිමයි. සමහරලාට උන්වහන්සේ මහ මුහුද වගේ. හෝ ගාලා යනවා අර හාමුදුරු කිව්වනේ හප් කොහොමද කියලා අහනවා කියලා. ඔයගේ තමයි විමලානන්ද හාමුදුරු. බොහොම ඉස්සර මමත් හිතුවේ විමලානන්ද හාමුදුරු මහ පුදුම චරිතයක් නේ කියලා. ආවම කතා කරන්නේ කොහොමද කියලා බලනවා. දැන් පහුගිය දවසකට අපි කරන ෆින්කමට කොහොමද කියලා ආවා ගියා මං කොහොම නායක හාමුදුරු.
ඇති. ඒ විමලානන්ද හාමුදුරන්ගේ චරිතය. අපි තේරුම් ගන්න ඕනේ. උන්වහන්සේ එහෙමයි. අපි පුද්ගලයා ආශ්‍රය කරන්න ඕනේ විදියට. ඒ නිසා අපි තේරුම් ගන්න. ඒ නිසා මං කිව්වේ විමලානන්ද හාමුදුරුවෝ මහමූද වගේ සමහර වෙලාවට ගහගෙන ඕවාලා එනවා. හැබැයි ගහනකොට ගලාගෙන යන්න. ඊට පස්සේ ආයෙ සද්ද නැතු ඉන්නවා. මහමූදේ හැටි වගේ. විමලානන්ද හාමුදුරුවෝ ඒ වගේ. හැබැයි යතිවර ගුණ උන්වහන්සේ තුල තියෙනවා. ඉතින් මෙල්බන් පුරවරේ විහාරස්ථානවල හාමුදුරන් වහන්සේලා වෙනුවෙන් අපි සියලු දෙනා වහන්සේම උන්වහන්සේගේ මේ ශාසන මේවර අගය කරනා වගේම අපි හැම දෙනා වහන්සේම සිද්ධ කරගන්නා සියලු පින් උන්වහන්සේට අපි ආශිර්වාදාත්මකව අපි අනුමෝදන් කරන්නේ උන්වහන්සේ සිද්ධ කරන්නා වූ මේ ලෝක ශාසනික කටයුතු තවත් හොඳින් සිද්ධ කරගෙන යන්නට තුන්වන්ගේ අනන්ත ගුණ බල මහිමින් සම්බුදු දෙවියන්ගේ ආශිර්වාදයෙන් අපි හැමදෙනා වහන්සේම සිද්ධ කරගන්නා සීල පුණ්‍ය ශක්තිය බලෙන් උන්වහන්සේට සැලසේවා නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා උන්වහන්සේගේ සියලු සම්‍යක් ප්‍රාර්ථනා ඉෂ්ට සිද්ධ කරගන්නට මේ සියලු පින් උන්වහන්සේට උපකාර වේවා කියලා ඉතිසිතින් ආශිර්වාද කරමින් හැමදෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. හොඳයි මීළඟට තවත් උපහාර ගීතයක් ශ්‍රවණය කිරීමටයි අපි සූදානම් වන්නේ. සෝමචන්ද්‍ර මහතා රචනා කළ හිරාන් කාර්යවසම් මහතා ගායනා කරන මේ උපහාර ගීතය අපි ශ්‍රවණය කරමු. Let us now listen to another tribute song. මඩුලු පුරාසේ පැයුපුන් සඳ වෙසඟේ විමලා නදනා හිමි සමිදේ දීගාසිරි පතනෙමු නිබඳේ දීගාසිරි වේවා සමිදේ බෙරික් මරණේ නාහිමි සඳ පෙරුම් පුරන බෝසත් ගුණ සීල ගුණති සංගරුවනයි මේ අරණම සිල් සුවනයි මඩුලු පුරාසේ පැයුපුන් සඳ වෙසඟේ විමලා නදනා හිමි සමිදේ දීගාසිරි පතනෙමු නිබඳේ සිරි වේවා සමිදේ
බෙදන උතුරන පින්කෙත සමීදුනී පතනා බෝධිය ලබන්න මඩුලු පුරාසේ පැයුපුන් සඳ වෙසගේ විමලානද නාහිමි සමිදේ දීගාසිරි පතනෙමු නිබඳේ සිරි වේවා සමිදේ ඊළඟට මේ උත්සව සභාව අමතා කතා කිරීමට මා ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා බහු සංස්කෘතික කටයුතු පිළිබඳ ඡායා ඇමතිනි ඉංගා පෞලිච් මහත්මියට. May I please call upon the Shadow Minister for Multicultural Affairs, Mrs. Inga Paulich. Thank you very much, and I'm amazed at how quiet and attentive everyone is. You're either meditating or you're thinking about watching The Voice later tonight. Could I acknowledge the Venerable monks, both those who are from here, from Melbourne and visiting, in particular Venerable Vimalananda Nayaka Tero, or should we say the birthday boy. Mr. W.G.S. Prasanna, the Consul General of the Republic of Sri Lanka, Councillor Flannery representing the City of Casey, the President of the Vihara and his Committee of Management and Organisers and all of the volunteers, the Peggy from the Buddhist Association of Victoria, Vice President, I believe, from memory, Peggy? Used to be. Ladies and gentlemen, devotees and boys and girls in particular, could I say how impressed I am at the boys and girls and how quiet they've been and what beautiful singing we heard at the recitation earlier today. The Vihara should be very proud of the community of Buddhist devotees that it's built in a city that is probably amongst the fastest growing in the number of migrants both from India and from Sri Lanka. As a member of the Victorian State Opposition and as the Shadow Minister for Multicultural Affairs and also the local Member of Parliament in the Legislative Council which covers this area, I'm delighted to come back here again. I have been here on several occasions in the past. When the stupa was unveiled, if everyone can remember that, a couple of years ago, it was Mother's Day and we were all outside, freezing. And just compare that to today. Very warm and very cosy. And could I say how lucky we are to have this assembly hall, having been built through the hard work and the fundraising and the volunteerism of this community, but also with the assistance of the then coalition government, $65,000, which kicked things along, and Pushpa's nodding her head because she was a part of that, and I was delighted to see the government support and use that as seed money to develop something that is so important to the activities of this Vihara and to the spread and nurture of Buddhism, and in particular to the nurture of Buddhism with the generation of children born in Australia, so that they understand their legacy, their heritage, and of course the important teachings of Buddhism, which I would agree with the previous speakers, combines very well with also many other religions, but also, even more importantly, provides a very important moral framework in a fast-changing and dynamic world which has increasingly become value-free, atheist,
or secular. And when you have people who have been educated or raised in a value-free society, when things go wrong, where do they turn? Where do they get their guidance? So I think Buddhism is a particularly rich opportunity for the Buddhist teachings to fill a void that I think more and more people are feeling. And we see that in the way that some of our young people are disengaged, turn to risk-taking behaviours, the taking of drugs and alcohol, the engagement in crime. These are all things that are symbols of a dysfunctional society and dysfunctional life. And I think religion plays a very important role in providing a moral framework. I was born under a regime where religion was not encouraged. I was baptised. I'm not a Buddhist, but I recognise some of the common features of Buddhism, which obviously predates Christianity, and its absorption in other mainstream religions. I was baptised in secret. And though I'm not an excessively religious person, I am a believer. But most importantly, I believe in the importance of religious freedom. Without religious freedom, we don't have freedom. We don't have multiculturalism, and we don't have democracy. So, in particular, I think our religious institutions, including this Vihara, play such an important role in being the custodians of that religious teaching, of that moral guidance, of the stewardship of those important, timeless ideas. I want to thank all of those who are involved in Buddhism, all the temples, in particular many of them in my region, who have reached out and who have grown massively, massive communities. And I think there are enormous opportunities. And as I said before, even those who perhaps observe other religions can incorporate elements of Buddhism in their daily lives. And as a very dear friend of mine who is a Buddhist said, we shower every day. Well, in the Western world, we shower every day. Perhaps in my country of birth, we used to bath once a week. We shower every day, but we do nothing to cleanse our minds. And I think there the Western world has much to learn. So, and the 5 Buddhist blessings, who could say no to a long life? I note the double-digit birthday of the Venerable Tero. And could I say, I also celebrated a double-digit birthday. But what I have noticed here is that we seem to celebrate many of these important milestones in this Vihara around the Venerable Tero's birthday. Every time. So this is just an excuse for a big party. And I'm delighted to extend to you your birthday greetings. And what a wonderful celebration. He gets a book. He gets songs. Not sure whether it's quite at the standard of Eurovision or The Voice, because we haven't got the English translation, but I reckon it's got some potential. And he gets a portrait in which he looks great. I'm not saying he doesn't look great in real life, but clearly he looked younger, at least a year younger. Without standing in the way of the conclusion of this ceremony, of this event, of this facilitation and celebration of the achievements of this Vihara, I'd just like to thank you for the opportunity of joining you yet again for an important milestone, to say it's great to see what's happened here, and in particular this area, and I'm so glad we're here and not out there. But there's clearly more to be done. And I was speaking to Pushpa, and she was talking about the need to do the landscaping around the temple. And also I was speaking to Councillor Flannery. The development that we see just along Homestead, the residential development, will mean, we hope, that maybe we can seal that road and not have mud and not have dust. So there is a lot more to be done, but thank you for all that you do. Thank you for the leadership that the Venerable monks show, and for the committees and the volunteers who work around them to make it happen. So it's been a great honour and a great privilege, and could I just wish you many more years of blessings and a vibrant and growing Buddhist community. Thank you so much, and happy birthday. ඊළඟට සභාව ආමන්ත්‍රණය කරන ලෙස මා ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ වික්ටෝරියා ප්‍රාන්තයේ කොන්සල් ජෙනරාල් තැන්පත් WGS ප්‍රසන්න මැතිතුමාට
May I please call upon the Consulate General of the Democratic Socialist Republic of Sri Lanka, Mr. W.G.S. Prasanna. අමරපුර ශ්‍රී ධර්මරක්කිත නිකායේ මහානායක ශ්‍රාෂ්ඨපති රාජකීය පඬිත අතිපූජ්‍ය ත්‍රිකුණාමලේ ආනන්ද ස්වාමීන් වහන්සේ ඕස්ට්‍රේලියාවේ අමරපුර ශ්‍රී ධර්මරක්කිත නිකායේ ප්‍රධාන සංඝනායක රාජකීය පඬිත බෙරේකේ සාක්‍යමුනි සම්බුද්ධ විහාරයේ විහාරාධිපති පූජ්‍ය දිගමණ්ඩුල්ලේ විමලානන්ද ස්වාමීන් වහන්සේ ප්‍රමුඛ අතිපූජනීය මහා සංඝරත්නයන් අවසරයි. Shadow Minister for Multicultural Affairs, Scrutiny of Government of State Government of Victoria, Honorable Inga Pelich, Buddhist Society of Victoria, Madam and Mr. Lasanta Pereira, Vihara කළමනාකරණ විධායක කමිටුවේ සභාපති ලසන්ත පෙරේරා මහතා ඇතුළු ඔබ සියලු දෙනාගෙන්ම අවසරයි. අපගේ අතිපූජනීය විමලානන්ද නායක ස්වාමීන් වහන්සේ පිළිබඳව මේ වන විට උන්වහන්සේගේ ළමා කාලය, පිරිවෙන් අධ්‍යාපනය, ඒ වගේම ලෝක ශාසන සේවය පිළිබඳව සියලුම අදහස් අපගේ අතිපූජනීය මහා සංඝරත්නය විසින් පවසා වදාලා අවසන්. ඒ නිසා මා මේ පිළියෙල කරගත් කතාවෙන් ඊටාම කෙටි කොටසක් පමණ සිද්ධ කිරීමට බලාපොරොත්තු වෙනවා. උන්වහන්සේගේ ලෝක ශාසන සේවය සම්බන්ධයෙන් මට එතරම් පුදුමයක් ඇති වෙන්නේ නැහැ. මොකද උන්වහන්සේ ඉපිද පැවතෙන්නේ අතීතයේදී දසදහස් ගණනක් මහරහතන් වහන්සේලා වැඩ සිටි දිගවාපි දිගමඬුල්ල ප්‍රදේශයෙන්. ඒ නිසා අද ඊයේ සමසට වීට සැපමිනි උන්වහන්සේ තවදුරටත් ශාසන සේවය ඉදිරියට කරගෙන යාමට මේ වික්ටෝරියා ප්‍රාන්තයේ පමණක් නොව සමස්ත ඕස්ට්‍රේලියාවෙන් වාසය කරන ශ්‍රී ලාංකික බෞද්ධ ජනතාවටත් මේ විහාරස්ථානයේ පැමිණෙන අන්‍යාගමික පින්නතුන්ටත් තවදුරටත් එම සේවය කරගෙන යාමට උන්වහන්සේට চিරාත් කාලයක් ජීවත් වීමේ වාසනාව ලැබේවායි මම මේ වෙලාවේ ප්‍රාර්ථනා කරනවා. මට ඒ අමතරව ඊටම් කෙටියෙන් පවසන්න ඕන ලසන්ත පෙරේරා මහත්මයා මට කියපු විදිහට උන්වහන්සේ අතිශය උගත් යතිවරයෙක් පමණක් නොවේ ඊටම දක්ෂ කාර්මිකයෙක්. ඒ නිසා මම හිතන්නේ විහාර කමිටුවට විශාල වශයෙන් මුදල් ඉතුරු කරගන්නත් හැකි වුණා කියලා මට ලසන්ත පෙරේරා මහත්මයා මා සමග කතා කරමින් ඉන්න වෙලාවක මා සමග කිව්වා. I wish to just state that Venerable Vimalananda Thero is not only an erudite monk but an excellent electrician and a tradesman. So that's a very rare quality of a Buddhist monk that we can expect. ඒ අමතරව අපි හැමෝම දන්නවා බුද්ධ දර්ශනයේ බුදුන් වහන්සේගේ ආගමේ මූලික පදනම අවිහිංසාව සහ සාමය. ධම්මපදයේ මේ සත්‍යතාව ඊටාම මනාව ලඝු කොට දක්වනවා. නහි වේරේන වේරාණි සම්මන්තිද කුදාචනම් අවේරේන සම්මන්ති ඒස ධම්මෝ සනන්තනෝ කියන ගාථාවෙන්. මෙලොව වෛරෙන් වෛරය නොසන්සිඳේ. එය සංසිඳෙන්නේ මෛත්‍රියෙන්ම පමණයි. මේ අකාලික ධර්මතාවක්. Now let me repeat this in English. The universal and core message of Buddhism is non-violence and peace. The essence of Buddhist philosophy in terms of non-violence and peace is captured very succinctly in the Dhammapada. It elucidates nahi verena verani sammanti the kudachanam averena sammanti esa dhammo sanantano. That means in this world hatred never ceases by hatred. It ceases only love alone. This is an eternal law. So these words of wisdom are of particular significance today as we are confronted with unprecedented challenges in the contemporary global order. Today, the global community is faced with increasingly complex challenges to international peace and security in the backdrop of rapidly evolving threat of terrorism, violent extremism, and other forms of violent conflict.
ඒ නිසා මේ ගැඹුරු බුද්ධ භාෂිතය අන් කවර කාලයකටත් වඩා මේ යුගයට මනාව ගැලපෙන බව අපට තත්කාලීන ලෝකයේ දෙස බලන විට පෙනී යන කරුණක්. ගෝලීය සාමයට ආරක්ෂාවට ඇති වර්තමාන අයහපත් බලපෑම් දිනෙන් දින ලොව බියෙන් වෙලා ගන්න ත්‍රස්තවාදය හා විවිධාකාර මුහුණුවරින් මතුවන විවිධ ආගමික අන්තවාදයන් යන මේ විවිධාකාර අර්බුදයන්ට ඇති එකම අහිංසාවාදී අවිය නම් මෛත්‍රියයි. ධම්මපදය අපට මෙසේ අනුශාසනා කරනවා. ජයග්‍රාහකයා තම ජයග්‍රහණය ගැන උදම් අනනතුරු පරාජිතයා තම පරාජය දීනයකුසේ දිවිගෙවන තුරු සැබෑ සාමය සහ සන්තුෂ්ටිය කිසිවිටක අත් නොවිඳි. නමුත් යමෙකු ජයග්‍රහණයත් පරාජයත් අත්හරින්නේ නම් ඒ අත්හල තැනේ සාමයත් සදාකාලික සංතෘෂ්ටියත් ලබයි. අද අප අනුගමනය කළ යුතු ඒ මග බුද්ධ භාෂිතයේ හුවා දක්වන ඒ සත්‍යය. Dhammapada also underlines the eternal truth that there can be no peace or happiness for mankind as long as the victor breeds hatred and the defeated lies down in misery. And that he who renounces both victory and defeat is happy and peaceful. Therefore, as Bhikkhu Bodhi once said, the model we must emulate is that as provided by the Lord Buddha in his description of the true disciple, that he is the one who unites the divided, who promotes friendships, enjoys concord, rejoices in concord, delights in concord, and who speaks words that promote concord. ලෝක ප්‍රකට බෝධිසත්වයන් වරක බුද්ධ ශ්‍රාවකයා කවුරු යුතුද යන්න මනාව පැහැදිලි කර වදාලා. එනම් යමෙක් සිත් බිඳී වෙන්ව සිටින්නම් සමගි කරන්නේද, යමෙක් මිතුඳම පතුරන්නේද, යමෙක් එකමුතුකම අගයන්නේද, ඒ එකමුතුකම උද්දීපනය කරන්නේද, ඒ එකමුතුකම ගැන උදම් අනන්නේද, ඒ තැනැත්තේ පවසන්නේ එකමුතුකමේ අගයයි. එවන් තැනැත්තෙක් නියම බුද්ධ ශ්‍රාවකයෙක් වන්නේය. එබැවින් අද දින ජන සම්මානිත වන විමලානන්ද නායක තේරෝ වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම අපගේ ශාස්ත්‍ර බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකෙක් වන්නේ කියලා අපිට ආඩම්බරෙන් කියන්න පුළුවන්. ශාක්‍යමුනි විහාරයට පැමිණෙන බෙරික් ප්‍රදේශයේ සෑම සදහැවතෙක් මෙන්ම අන්සියලු දෙනාද ඔබ වහන්සේගේ මෙත් කරුණා ගුණයෙන් යුත් බුද්ධිමත් බුද්ධ පුත්‍රයෙක්ගේ ඇසුර සහ අනුශාසනාවන් ලබන්නට භාග්‍යවත් වී ඇත. ත්‍රිවිධ රත්නයේ පිහිට ලැබ තවත් චිරාත් කාලයකට ඔබ වහන්සේගේ ඒ අමිල වූ ආගමික සේවාවන් කරගෙන යන්නට ද ඒ තුලින් ධර්ම ලබන ධර්මාලෝකයෙන් සෑම ජනසිතක්ම ඒකාලෝක කරන්නට හැකි වේවායි මා ප්‍රාර්ථනා කරමින් ඔබ වහන්සේට නැවතත් දිගාසිරි ප්‍රාර්ථනා කරමු. ස්තුතියි. හොඳයි, මීළඟට මූලාසනීය අනුශාසනාව පවත්වන ලෙස පාද නමස්කාර පූර්වකව ගෞරවයෙන් මා ආරාධනා කර සිටිනවා ශ්‍රී ලංකා අමරපුර ශ්‍රී ධර්මරක්ෂිත මහා නිකායේ මහා නායක රාජකීය පඬිත ශ්‍රාස්ත්‍රපති අතිපූජ්‍ය ත්‍රිකුණාමලේ ආනන්ද මහා නායක ස්වාමින් වහන්සේට. May I respectfully call upon the chairperson of today's ceremony, the Honourable Rajakiya Pandita Sastrapati, Most Venerable Tirukunamale Ananda Nayaka Thero. තේරාසනයේ හොබවන අපි අතිපූජනීය තමන්වැටියේ නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ ප්‍රධාන අතිපූජනීය මහා සංඝරත්නයේ අවසරයි වික්ටෝරියා ප්‍රාන්තයේ බහුවිධ සංස්කෘතික කටයුතු පිළිබඳ ඡායාමතිතුමියනි, ඒ වගේම කොන්සල් ජෙනරල් තුමනි, පින්වත්නි, පින්වත් දරුවෙනි, බොහෝ වෙලාව ගත වෙලා තියෙන නිසා වැඩි වේලාවක් තවදුරටත් ගත කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. සාමාන්‍ය ලංකාවේ බොහෝ වේලාවක් ගත කරලා මෙහෙම කටයුතු කිරීම පුරුදු වුණාට මේ වගේ රටවල එච්චර ඒවා පුරුදු නැති නිසා, නමුත් අපි සිංහලයන් නිසා අපිට මෙහෙත් එච්චර ගණනක් නැහැ. කෙසේ වෙතත් අපි හැමදෙනාම එකතු වෙලා ඊටාම වටිනා පින්කමක් සිදු කරේ.
අර අපේ මහෝය අනුරුද්ධ ස්වාමීන් වහන්සේගේ අපේ ධර්මායතනයේ ප්‍රකාශනයේ සඳහන් වුණා උක්කාධාරෝ මනුස්සානං නිච්ඡං අපචිතෝ මයා. බුදුරජාණන් වහන්සේ අසූ ප්‍රශ්නයකට රාහුල පුංචි හාමුදුරු දුන්න උත්තරය තමයි ඒක. මේ ලෝකේට මහජනතාවට ඥානයේ නැමැති විලක්කුව දල්වන උතුමන් සිටිනවා නම් ඒ ඇත්තන් අප විසින් නිරන්තරයෙන්ම පුදන්නට ඕනේ. අපේ විමලානන්ද නාග ස්වාමීන් වහන්සේ ඒ ආකාරයෙන් මේ රටේ වැඩ වාසය කරමින් මේ රටේ ජනතාවට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ආලෝකය දල්වන බහුශ්‍රුත ධර්මධර විනයධර ස්වාමීන්ද්‍රයන් වහන්සේ නම. අපි නැවතත් උන්වහන්සේ ගැන සඳහන් කරන්න අවශ්‍ය කරන්නේ නැහැ. අපි හැම කෙනෙක්ම දන්නවා උන්වහන්සේගේ ගුණ විසිතුර. උන්වහන්සේගේ සිරිත් විසිතුර. උන්වහන්සේ අපේ ආචාර්යෝත්තම පරම පූජනීය මඩිහේ මහානායක මහමියන් වහන්සේගේ ඒ වගේම අපේ අතිපූජනීය අම්පිටිය ශ්‍රී රාහුල ලොකුහාරන් වහන්සේගේ සුජාත ශිෂ්‍ය රත්නය. අපේ විමලානන්ද නායක ස්වාමීන් වහන්සේත් මමත් මේ සභාවේ වැඩ සිටින අපේ දිදිනිපොත ධම්මානන්ද ස්වාමීන් වහන්සේත් අපි තුන්නමම එකම දවසේ උපසම්පදා වෙච්ච තුන්නම. පළාණේ මහානායක මහමියන් වහන්සේගේ ජන්ම සත සංවත්සරේ නිමිත්තෙන් තිබුණ විශේෂ පින්කමක් ඒක උපසම්පදා පින්කම. ඒ උපසම්පදාවේදී තමයි අපි තුන්නමම උපසම්පදා වුණේ. විමලානන්ද හාමුදුරුවෝ ධර්මායතනට ආපු දවසේ ඉඳලා මට මතකයි. උන්වහන්සේ බොහෝම අද වගේම තමයි බොහෝම පැත්තකට වෙලා හැම දෙයක් දිහාම විමසිල්ලෙන් බලා සිටීමෙන් ඒවා නිරීක්ෂණය කරමින් උකහා ගත යුතු තැන් උකහා ගනිමින් හල යුතු තැන් අත්හරිමින් උන්වහන්සේගේ ජීවිතය පියවරෙන් පියවර ඉදිරියට ගෙනාවා. විශේෂයෙන්ම අපේ ධර්මායතනයේ හුඟක් වැදගත් වූ සේවාවක් උන්වහන්සේ සිද්ධ කළා. අධ්‍යාපනයෙන් විතරක් නෙමෙයි අනිකුත් සියලුම බෞද්ධ කාර්ය වලින් උන්වහන්සේගේ මෙහෙවර උන්වහන්සේ වැඩ ඉන්න කාලේ ධර්මායතන ලබා දුන්නා. ඊටත් වඩා මම ගරු කරන්නේ අපේ මහානායක මහමියන් වහන්සේගේ අපේ අම්පිටිය ලොකුහාරන් වහන්සේලා පෝෂණය කළා වූ සම්ප්‍රදාය. වජිආරාම සම්ප්‍රදාය මේ රටේ වැඩ හිටියත් හොඳට ප්‍රවර්තනය කිරීමේ ශූරතා තියෙන ඒවා හැඟීම් තියෙන හොඳ බුදු පුත්‍රයන් වහන්සේ නමක්. ඒ නිසා ඒ වාගේ ස්වාමින් වහන්සේ නමක් මේ රටේ විතරක් නෙමෙයි අපේ ලංකාවටත් සුවිශාල මෙහෙවරක් කරපු අපේ අතිපූජනීය සෝම ස්වාමීන් වහන්සේගේ අපවත් වීමෙන් පස්සේ උන්වහන්සේ මෙතනට ලැබීම සෝම ස්වාමීන් වහන්සේගේ මඟ පෙන්වීමත් එක්ක උන්වහන්සේ මෙතනට මේ ස්ථානයට ලැබීම මේ අත්ංගේ මහා භාග්‍යය. මේ විහාරස්ථානයේට ලොකු ආලෝකයක්. නිසා උන්වහන්සේගේ මෙහෙවර අපිට හිතාම හොඳින් පේනවා දිගින් දිගටම. උන්වහන්සේ මොන අභියෝග ආවත් උන්වහන්සේගේ මේ පොතේ තියෙන ආවර්ජනයක් උන්වහන්සේව කල්පනා කරන්නේ මේවා මගේ කර්ම විපාක කියලා. ඒ මිසක් ඉන් එහාට දෙයක් උන්වහන්සේ කල්පනා කරන්නේ නැහැ. ඒක තමයි භික්ෂු චරිතයක තියෙන සුවිශේෂතාව. ඒ නිසා උන්වහන්සේ ඒ භික්ෂු ප්‍රතිරූපය ආරක්ෂා කරගෙන උන්වහන්සේ කරන මෙහෙවර මේ සියලුම ස්වාමින් වහන්සේලාගේ මේ තුන්නිකායේම ස්වාමින් වහන්සේලාගේ ගෞරව ආදරයට සම්මානයට ආශිර්වාදයට පාත්‍ර වෙනවා. විශේෂයෙන්ම මම දැක්ක දෙයක් තමයි මේ ස්ථානයේහි හැම දිනාටම වැදගත්කමක් තියෙනවා. වැඩිහිටියන්ට, මැදිවියන්ට, තරුණ වියන්ට, ළමයින්ට මේ කොයි කාටත් මේ විහාරස්ථානයේට ඒ හැම දිනාටම වැදගත්කමක් දීලා තියෙනවා. අද දහවල් පින්කමේදී මම දැක්ක ළමයින් තමයි හුඟක් මේකට ඒතුළු යොදවල් ක්‍රියා කෙරුවේ. දහම් පාසලේ මඟ පෙන්වීම ඊටාම වැදගත් අතිශයින්ම අගය කර යුතු කාරණයක්. ඒ වගේම තරුණ වියයන්ට ඊටාම හොඳ තරුණ කොටසක් සිටිනවා මේ විහාරස්ථානත් එක්ක සම්බන්ධ වෙලා දිවාරය නොබලා මේ අතෝ තමන්ගේම වැඩක් හැටියට මහත් කැපවීමෙන් නිස්සරණ අධ්‍යාශයෙන් අපි විමලානන්ද හරණ වහන්සේට කරන උතුම්ම ගෞරවෝපහාරයක් හැටියට මේ හැමදෙනාම තමන්ගේ සියලුම කටයුතු
පැත්තකට දාලා මේ කටයුතු සාර්ථක කර ගැනීමට සහාය වුණා. වෙහෙස වුණා. ඉතින් ඒක මම දැක්ක දෙයක්. ඒ නිසා ඒ සමගිය තමයි වැදගත් වෙන්නේ. අපි කොයි කාතරත් පෞද්ගලික යම් යම් මතිමතාන්තර තිබුණට බෞද්ධ සමාජයක් හැටියට බුදුරජාන් වහන්සේගේ ශ්‍රාවකයන් හැටියට අපේ වටිනාකම් එකතු වෙන්නේ, අපේ වටිනාකම් වැඩි වෙන්නේ අපි සමගියෙන් ක්‍රියා කළ තරමටයි. ඒ නිසා සමගියම තමයි ඊටාම ශ්‍රේෂ්ඨ වන්නේ. ඒක බුදුරජාන් වහන්සේ අගය කරපු දෙයක්. බුද්ධ ශ්‍රාවක ශ්‍රාවිකාවන් හැටියට සමගියෙන් ක්‍රියා කිරීම තමයි මේ ශාසනයේ චිරජීවනයේට අපි දෙන්නා වූ අත්වලවන්නේ. ඒ නිසා අපි කවුරුත් කැමැති ඊළඟට තියෙන අපේ ප්‍රධාන කථානායක ස්වාමීන් වහන්සේගේ පුණ්‍යානුමෝදනාව නිසා මම ඒකට ඉඩකඩ දීලා මගේ අනුශාසන අවසන් කරනවා. අපි ඊටාම සතුටින් මේ අවස්ථාවට සම්බන්ධ වුණේ. මේ කාල පරාසය තුලම අපි රැස් කරගත්තේ කිව නොහැකි තරමේ පුණ්‍ය සම්භාරයක්, පුණ්‍ය ස්කන්ධයක්. අපි සියලු පින්පෙත අපි පවරමු, අපි හරවමු. අපේ සහෝදර අපේ ගෞරවනීය විමලානන්ද ස්වාමීන් වහන්සේට බුද්ධානුභාවයෙන්, ධම්මානුභාවයෙන්, සංඝානුභාවයෙන්, රත්නත්‍රයානුභාවයෙන් උන්වහන්සේගේ සසුන් කිස වඩාත් දීප්තිමත්ව, ඒ වගේම නිරෝගීමත්ව, සවිමත්ව ඉදිරියට කරගෙන යන්නට උන්වහන්සේට ශක්තිය ලැබේවා, ධෛර්යය ලැබේවා, දිගාසී වේවා කියලා. සුඛී හෝතු සබ්බ ලෝක හිතත්ථාය. තෙරුවන් සරණයි. අදයි මීළඟට උත්සව සභාවේ පුණ්‍යානුමෝදනාව සිදු කරන ලෙස নমස්කාර පූර්වකව ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා ශාක්‍යමුනි සම්බුද්ධ විහාරාධිපති ඕස්ට්‍රේලියාවේ ප්‍රධාන සංඝනායක ශ්‍රාස්ත්‍රවේදී රාජකීය පඬිත දිගාමඩුල්ලේ විමලානන්ද නායක ස්වාමීන් වහන්සේට. We have now come to the sharing of merits. May I respectfully call upon Sastravedi Rajakiya Pandita, Chief Sanghanayaka of Australia, Amarapura Sri Dharmarakshita Nikaya, Most Venerable Digamadulle Vimalananda Thero. Mulasulaha Bola Amarapura Sri Dharmarakshita Nikaya Mahanayaka Sastrapati Rajgi Pandit Atipujya Tirugalamale Ananda Mahanayi Panan Atulu Atipujaniya Mahasangharatni Avasarai Shraddhavanta Pinnatuni Dantibenne Punyanumodanawa මේ අවස්ථාව වෙනකොට බොහෝ පින්කම් රාශියක් සිද්ධ කරලා අවසන් වුණු මොහොත මේ සිද්ධ කරන පුණ්‍යානුමෝදනාවට හේතු භූත වන කාරණා රාශියක් තිබෙනවා. මේ විදිහේ මහනීය පින්කම් මාලාවක් සිද්ධ කරන්නට භූමිකාව අතීතයට යන භූමිකාවක්. අප මේ සිද්ධ කරන්නා වූ කටයුතු ගත්තාම මේ වගේ මුලක් තිබෙනවා. ස්වාමීන් වහන්සේ කෙනෙක් හැටියට මේ විදිහට යම් සේවාවක් ලෝක ශාසනය හැටියට කරන්න ලැබෙනවා නම් ඒක ලොකු භාග්‍යයක්. මේ පින්නතුන් අප කවුරුත් සසර පින්කම් කරලා තිබෙන නිසායි මේ භාග්‍යය අපට උදා වෙලා තිබෙන්නේ. ඒ ගැන හරියට කල්පනා කරනකොටයි ඒ වටිනාකම තේරුම් ගන්න පුළුවන්කම තියෙන්නේ.
එහෙම නැතිව ගැඹුරින් කල්පනා කරන්නේ නැතිව මේ වටිනාකම තේරුම් ගන්න පුළුවන් කමක් නැහැ. දැන් වසර විශ්වකට ආසන්න කාලයක් මේ රටෙහි වාසය කරමින් මේ පින්නතුන්ට මගේ හැකියාවේ හැටියට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරන්නට අවස්ථාව උදා වුණා. ඒ අවස්ථාව උදා වුණේ පැවිදි වීම නිසායි. පරිද්දේ කියන එක ඊටාම දුර්ලභ අවස්ථාවක්. බුදුරජාණන් වහන්සේ දුප්පබ්බජ්ජං පැවිද්ද හරිම අමාරු එකක්. මොකද දුර්ලභ එකක්, ලබන්න අමාරු එකක් හැට සඳහන් කළේ. ඒකට බොහොම පින් තියෙන්නට ඕනේ. ඒ නිසා එහි භාග්‍යයේ ලැබීමට මේ මනෝලෝක මෙලෙසින් උත්පත්ති ලැබීමට මේ පැවිදි ජීවිතය ලබා ගැනීමට මූලාධාර දෙමාපියන් වහන්සේගෙන් ලැබුණේ. ඒ නිසා මේ හැම පින්කමකම මූලික වශයෙන් කොටස් කරුවන් වන්නේ දෙමාපියන් වහන්සේ. අපේ දෙමාපියන් වහන්සේ දෙමාපියන් වහන්සේගේ කරුණා මෛත්‍රිය මේ මඟ පෙන්වීම නිසා මේ ජීවිත ලබාගෙන ඉදිරියට යන්න හැකියාව ලැබුණා. ඒ නිසා මේ හැම පින්කමකම කොටස් කරුවන් වනවා දෙමාපියන් වහන්සේ. ඒ නිසා මේ දෙමාපියන් වහන්සේ කොහේ ඉපද සිටියත් මේ ජීවිත කාලය තුල රැස් කරගත්තා කුසල ශක්තියින් අනුමෝදන්ව බලාපොරොත්තු වන්නා වූ ප්‍රාර්ථනා කරන්නා බෝධියකින් උතුම් නිවන් සුව සැලසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඊළඟට පාසල් අධ්‍යාපනයත් ලබාගෙන පැවිදි ජීවිතයටපත් වුණා. මේ පැවිදි ජීවිතයටපත් වීමත් එක අභියෝගයක් වුණා. මොකද පැවිදි වෙන්න කියලා කුඩා කාලේ ඉඳන්ම මම පැවිදි වෙන ඉදිරියේදී පැවිදි වෙන කෙනෙක් හැටියට තමයි තීරණය කරලා තිබුණේ. ඒ නිසා අපේ පියාණන් වහන්සේ නිතර කියාපු කතාවක් ඒක. ඒ නිසා කොහොම හරි වසර 10 දී මෑණියන් වහන්සේ අභාව ප්‍රාප්ත වුණා. ඊට පස්සේ කාලයක් ගිහිල්ලා පැවිදි වීමේ අවශ්‍යතාවය ආය නැවත ඇති වුණා. යන්නේ තාත්තා මේ තාත්තට පහසු නිසා අම්පාරි විද්‍යානන්ද පිරිවෙනෙහි ඇවැත්තුවා. ඒ වෙනකොට අපි ලොකු අයියා සේනාරත්න අයියා මහරගම ධර්මායතනට ගිහින් අපි ලොකු හාරන් වහන්සේ මහානායක හාරන් වහන්සේ සමග කතා කරගෙන තීරණය කරලා තිබුණේ. ඉතින් මේක දැනගෙන ලොකු අයියා අම්පාරට ඇවිල්ලා මේ නායක හාරන් වහන්සේට කතා කරලා මම එක්කගෙන ආවා කොළඹ. ඒක 1974 මේ මාසේ පළවෙනිදා මේ සැප්තැම්බර් මාසේ පළවෙනිදා එදා සිල් දවසක් පොය දවසක අපේ ලොකු හාරන් වහන්සේගේ එක ක්‍රමයක් තියෙනවා. පුද්ගලයෝ නිරීක්ෂණය කරන එක විදිහේ ක්‍රම තියෙනවා. ආපු ගමන් මට කිව්වා පුස්තකාලය සුද්ධ කරන්න කියලා. ලොකු හාරන් කාමරේ කියලා ලොකු හාරෝ මලකට වැටියා. ලොකු හාරන් වහන්සේගේ
ශිෂ්‍යයන් හික්මවීමේ කියන එක බුදුරජාණන් වහන්සේ පෙන්වා දුන්න ක්‍රමයටමයි උන්වහන්සේ හික්මවීම. කොයිතරම් තදගති තිබුණත් ඒකම උන්වහන්සේගේ හදවතේ මොළොක් ගතිය තිබෙනවා. වරදට දැඩි දඬුවම් තිබුණත් ඒ වරදට පමණයි. ඒ නිසා මහා නායක මහින්පන්න වහන්සේ ලොකුහරන් වහන්සේ අප මේ පැවිදි වුණු හැමදෙනා වහන්සේගේම දෙමාපියන් හා සමානයි. අපට ලබන්න බොහොම දුර්ලභම වූම ආචාර්ය උපාධ්‍යයන් වහන්සේලා දෙනමක් ගුරුවරුන් දෙනමක් තමයි මේ මහා නායක මහින්පන්න වහන්සේ ලොකුහරන් වහන්සේ. විශේෂයෙන් මහා නායක මහින්පන්න වහන්සේ නිතර ධර්මායතනයේ නෑ. උන්වහන්සේ විවිධ කටයුතු සඳහා ධර්මායතනෙ බැහැර යනවා. නමුත් අපේ ලොකුහරන් වහන්සේ තමයි මේ ශිෂ්‍යයන් හික්මවීම සිද්ධ කළේ. බුදුරජාණන් වහන්සේ සඳහන් කරපු විදිහට සම්හේන පිවිනේති පරුසේන පිවිනේති ඔය දෙකෙන්ම හික්මවීම කළා. ඒ නිසා ලොකුහරන් වහන්සේ මම හිතන්නේ අවවාද දෙන්න ගියාම ඒක කෙලවරක් නෑ. ඉතින් හැමදාම අවවාද දෙනවා. බුදුන් වහන්සේට පස්සෙත් අවවාද දෙනවා. උදේටත් අවවාද දෙනවා. ඒක බොහොම කරුණාවෙන් සිද්ධ කරන්නේ. ඉතින් මේ විදිහේ අවවාද ලැබීමට එක පැත්තකින් අපි බොහොම වාසනාවන්ත වුණා. මේ වගේ ගුරුවරු ලැබීමත් එක පැත්තකින් කල්පනා කරන මහා පිනක් වෙනවා. ඒ නිසා ආදර්ශයෙන් හා උපදේශයෙන් කියන මේ දෙකෙන්ම ශිෂ්‍යයන්ට අපමණ කරුණාවෙන් මඟ පෙන්වූ මේ අතිපූජ්‍ය මහා නායක මහින්පන්න වහන්සේ ලොකුහරන් වහන්සේ මේ අප කරන්නා වූ හැම පින්කමකටම කොටස්කරුවන් වෙනවා. ඒ අනුව අපවත් වේදාල අතිපූජ්‍ය මහා නායක මහින්පන්න වහන්සේට මේ රැස් කර ගන්නා වූ සියලු කුසල් බලයෙන් උන්වහන්සේ පතන මේ උතුම් සම්බෝධිය අවබෝධ කර ගැනීමට හැකියාව ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම වසර 103 පහු කරලා දැන් 104 වෙනි වසරට පා තබන දැනට බොහොම දුර්වල වැඩ වාසය කරන අපි අතිපූජ්‍ය ලොකුහරන් වහන්සේ කායික මානසික සුවසානිය නිරෝග සම්පත්තිය දිගාසිරි සම්පත්තිය සැලසේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඊළඟට මහාර්ග ධර්මායතනයේ කටයුතු කරමින් සිටින අවස්ථාවේදී සෝමහරන් වහන්සේ සඳහන් කළා "වලානන්ද මේ මට උදව් කරන්න ඕන" කියලා. ඉතින් අනුවයි සෝමහරන් වහන්සේගේ අරියුම පරිදි මේ රටට පැමිණියේ. ඉතින් මේ පැමිණියේ නෝබල් පාක් වලටයි. එහෙ ඉඳගෙන තමයි මේ ඉඩම සෝමහරන් වහන්සේ මෙලදී ගත්තේ. 1998 මම පැමිණියාට පස්සේ අවුරුද්දේම මේ සෝමහරන් වහන්සේගේ පියාණන් වහන්සේ අසනීප වුණා. මේ පාර ලංකාවට වැඩලා වැඩි හරියක් එහෙ ඉන්න සිද්ධ වුණා ලංකාවේ. ඒ කාලේ මේ කටයුතු කරන්නට සිද්ධ වුණා. ඉතින් ඒ අනුව විහාරස්ථානයේ වැඩ වාසය කළා වූ ස්වාමින් වහන්සේලාත් සමග මේ කටයුතු ඉදිරියට ගෙන යාමේ අවස්ථාව ලැබුණා. ඒ අනුව මේ බෙරික් විහාරස්ථානයේ ආරම්භ කරලා මෙහි ගෙවදීම සිද්ධ කළා 2002 වසරේදී. සෝමහරන් වහන්සේ 2002 වසරේ අප්‍රේල් මාසයේ ලංකාවට වැඩියා. නමුත් ඊට පස්සේ උන්වහන්සේට වැඩම කරන්න අවස්ථාව ලැබුණේ නැහැ. අපගේ අභාග්‍යයට උන්වහන්සේගේ මේ ජීවිත ගමන අවසන් වුණා. ඒතෙන් පටන් මේ විහාරස්ථානයේ කටයුතු සිද්ධ කිරීමේ අභියෝගයට මුහුණ දෙන්නට සිද්ධ වුණා. නමුත් මේ කල යුතු කටයුත්තක් කියන හැඟීමෙන් මට මේ කටයුතු කිරීමේ
යම් ශක්තියක් ලැබුණා. ඒක ඉතින් උපතින් ලැබිච්ච එකක් වෙන්නේ නැති මොන හේතුවක් නිසාවත් මේ දමල ගහලා යන කතාවක් මෙහෙම හැඟීමක් මම කවදාවත් හිතේ තිබුණෙත් නැහැ, ඇති වුණෙත් නැහැ. කොයිතරම් බාධාවන් ආවත්. ඒ නිසා මේ එදා පටන් මේ රැස් කරගත්තා වූ කුසල ශක්තියෙන් අපි අපවත් වී වදාළ අපි පැවිදි සහෝදර ගංගොඩිය සෝමහරන් වහන්සේට අනුමෝදන් වේවා. උන්වහන්සේගේ භවගාමී ජීවිතේ වාසනාවන්ත වේවා. පතර බෝධින් අනුව උතුම් වූ නිවනින් සැනසේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඊළඟට මේ පින්කම් කටයුතු සඳහා වැඩම කළා වූ මුලසොන හොබවන අතිපූජ්‍ය මහා නායක මහිපණන් වහන්සේ උන්වහන්සේ අප ගැන සඳහන් කළ අපේ ශිෂ්‍ය භාවයේ පිළිබඳව අපි පැවිදි සහෝදරයෝ අපි කවුරුත් උන්වහන්සේලා හිතාම කරුණාවෙන් මේ කටයුතු සඳහා වැඩම කළා. ඒ වගේම මේ නන් දෙසින් ලංකාවේ නන් දෙසින් මහා සංඝරත්නයේ වැඩම කළා. උන්වහන්සේලා සමහර උන්වහන්සේලා මම කලින් දැකපු ඇත්තන් නෙවෙයි. එහෙම නමුත් ඊටාම කරුණාවෙන් උන්වහන්සේලා වැඩම කරලා මේ කටයුතු වලට අතහිත දුන්නා. මේ පින්කම ආරම්භයේදීම මම කල්පනා කළේ මේ වගේ දෙයක් කරන්න නෙවෙයි. මේ උපන්දින සැමරීමක් එහෙම මේ වගේ දේවල් මම බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම ගිය වතාවේ ලංකාවට ගිය අවස්ථාවේදී අපි මේ ප ဋ ාණ ධර්ම සභාවෙහි අධිපතින් වහන්සේ අපි ගරකොටේදී වෙස්සබු ආරන් වහන්සේට මම සඳහන් කළා මෙහෙම එකක් තියෙනවා මම මේ දානයක් දෙන්න කැමතියි කියලා. ඒ වෙලාවේ වෙස්සබු ආරන් සඳහන් එහෙම කරන්න බෑ. එහෙම කරන්න බෑ ඊට වඩා මොනවද කරන්න ඕන කියලා. ඉතින් කරන්නේ මොනවද කියන එකක් මම දන්නේ මේ දේවල් සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා ඊළඟට මම කල්පනා කළේ දැන් මේ පිළිබඳව මේ පින්කමක් සිද්ධ වෙන නිසා ඒ පින්කමට සම්බන්ධ කරගෙන මේ සීමාවේ මන්දිරය ඉදිකිරීම හැම අවස්ථාවේදීම අපි යම්කිසි දවසක් තීරණය කරලා ඒකට එල්ල කරගෙන තමයි මේ හදපු හැම දෙයක්ම හදලා තියෙන්නේ. එහෙම නැත්නම් කවදාවත් කරන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා මේ සඳහා මේ පින්කම් සඳහා නිතර වැඩම කරන්නා වූ අපට කරුණාවෙන් මෛත්‍රී උපකාර කරන්නා වූ මේ හාරන් වහන්සේලා බොහෝ දෙනෙක් සිටිනවා. ලංකාවේ වැඩම කළා වූ ස්වාමීන් වහන්සේලා නවසීලන්තයේ වැඩම කළා වූ මේ සෝමරතනන් වහන්සේ ඒ වගේම මේ බ්‍රිස්බේන් ඉඳන් වැඩම කළ අපේ සුගතසාර ස්වාමීන් වහන්සේ සිඩ්නි වලින් වැඩම කළ අපේ ධම්මගවසී ස්වාමීන් වහන්සේ ඇඩිලේඩ් වලින් වැඩම කළ ආ වූ සුමේත් ස්වාමීන් වහන්සේ ඊළඟට උඩහේනේ සීතල ස්වාමීන් වහන්සේ ආදී මේ හැම හාමුදුරුවෝක්ම බොහොම හිතවන්ත භාවයෙන් අපේ කටයුතු වලට සම්බන්ධ වෙනවා. ඒ කෝට්ටේ සන්තින්ද්‍ර හවරන් වහන්සේ, මේ අකරවිට සංඝානන්ද නායක හවරන් වහන්සේ, ඒ වගේම දේවරක්කත හවරන් වහන්සේ ඔය හැම හාමුදුරුවෝක්ම මේ පින්කම් කටයුතු සඳහා බොහොම හිතවන්ත භාවයෙන් සහභාගී වෙනවා. අදත් ඒ වගේමයි. ඒ නිසා මේ රැස් කරගත් සියලු කුසල ශක්තිය මේ හවරන් වහන්සේලාට අනුමෝදන් වේවා. උන්වහන්සේලාගේ මේ කරන සේවාවන් තවත් ඉතා හොඳින් සිද්ධ කිරීමට අවශ්‍ය වන කායික මානසික සෝසානයේ නිරෝග සම්පත්තිය දිගාසිරි සම්පත්තිය සැලසේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. වගේ පින්වත්නි මේ විදිහට විහාරස්ථානයේ කටයුතු කිරීමේදී අපට තනියෙන් මේක කරන්න පුළුවන් කමක් නැහැ. මේ හැම එකක්ම කරන්නේ දායක පින්නතුන්. දායක පින්නතුන් පසුබැස්සොත් මේක කරන්න පුළුවන් කමක් නැහැ.
ඒ නිසා විහාරස්ථානයක ස්වාමීන් වහන්සේ නමක් යම් අදහසක් දුන්නාම ඒක ක්‍රියාත්මක කිරීමේ වගකීම තිබෙන්නේ දායක පින්තුන් කෙරෙහි. මේක ශ්‍රද්ධාවෙන් කළ යුතු එකක් වෙනවා. මේ විහාරස්ථානයේ අසුර කරන්නා වූ පින්තුන් කුඩා දරුවාගේ පටන් හැමදෙනාම බොහොම වමනාවෙන් සැලකිල්ලෙන් බොහොම ශ්‍රද්ධාවෙන් මේ හැම කටයුත්තක්ම සිද්ධ කළා. සමහරු දවසේ පැය 24ක් වැඩ කළා. මේ හැමදෙනාම දන්නවා මේ කටයුතු කළේ කොහොමද? සිද්ධ වුණේ කොහොමද? වැඩ කළේ කවුද? මේ හැම දෙයක්ම කවුරුද දන්නවා. මේක එක පැත්තකින් ගත්තාම මේ පින්නතුන් ලැබිච්ච ලොකුම භාග්යක්. විහාරස්ථානයක චෛත්‍යරාජන් වහන්සේ නමක් හෝ මේ විදිහේ සීමා මන්දිරයක් හෝ මේවා සුලභ දේවල් නෙවෙයි, බොහෝ දුර්ලභ කාරණාවන්. ඉතින් මේ වාගේ දෙයක් සිද්ධ කරන්න ඉදි කරන්න යම් අවස්ථාවක් ලැබෙනවා නම් ඒක ලොකුම වාසනාවක්. හැමෝටම ඒ වාසනාව උදා වෙන්නේ නැහැ. ලංකාවේ හිටියත් එහෙමමයි. ඒ නිසා මේ ඉදිකිරීම් කටයුතු වලදී බොහෝ වෙහසුණු පින්නතුන් සිටිනවා. නම් වශයෙන් මම කියන්න ගියොත් එහෙම කෙලවරක් නැති වෙයි. ඒ නිසා මම එසේ නොකිය පොදුවේ සඳහන් කරන්න කැමති රෑ දහවල් නොබලා තමන්ගේ සුව පහසුව නොබලා සමහර විට සමහර අතෝ නිදාගත්තේ වාහනින් ඒ ආකාරයට වැඩ ඇරිලා ගෙදර නොගිහින් මෙතෙන්ට ආවේ. මේ ඇවිල්ලා කටයුතු සිද්ධ කළේ. මේ රෑ දාවල් කියලා නෑ. මේ විදිහට කටයුතු කරලයි මේ தත්වයට මේ පින්කම සඳහා මේ කටයුතු සූදානම් කරගත්තේ. ඉතින් මේවා ගැන නිවිසනසිල්ලේ හිතන කොටයි මේ පින්නතුන්ට එහි තිබෙන වටිනාකම තව තව තේරුම් ගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් ඒ නිසා මේ කලාව මහානීය පුණ්‍ය ක්‍රියාවෙහි මහා ඵලය මේ පින්නතුන් කාටත් ලැබෙනවා. මේක සසරට අප්‍රමාණ උපකාර පිණිස පවතිනා වූ මහඟ පුණ්‍ය ක්‍රියාවක්. ඉතින් ඒ නිසා මේ සිද්ධ කරගත්තා කුසල ශක්තියෙන් මේ පින්නතුන් කාටත් කුඩා දරුවාගේ පටන් හැමදෙනාටම අද දවසේ මම ඉතින් සඳහන් කරපු ආකාරයට මහා සංඝරත්නයේ විශේෂී කළා වූ මේ දානමය පූජාවේදී පිණ්ඩපාතයේ බෙදීම, දන් බෙදීම, සංඝෝපස්ථානයේ ආදී මේ හැම දෙයක්ම දරුවන් ලවා කළ යුතුයි කියන අදහස මම ඉදිරිපත් කළේ. දරුවන් තමයි අනාගත ලෝකයේ. දරුවන්ටයි මේ හුරු කරන්න ඕන. දරුවෝ දැනගත්තේ නැත්නම්, දරුවන් හුරුුනේ නැත්නම්, දරුවන් පන්සලට හුරුුනේ නැත්නම් පන්සල් වහන්න වෙනවා. ඒකයි වෙන්නේ. ඉතින් එහෙම නොවෙන්නේ නැත්නම් කුඩා කාලයේ පටන් දරුවන් හුරු කිරීම අවශ්‍ය වෙනවා. ඉතින් ඒ නිසා කුඩා දරුවන් ඇතුළු මේ පිනතුන් කාටත් මේ කලාව කුසල ක්‍රියාවේ බලයෙන් මෙලොව වශයෙන් බලාපොරොත්තු නිරෝග සම්පත් දිගාසිරි සම්පත් කායික මානසික සුවසානී සැලසේවා මේ පිනතුන් කාගේ ජීවිත හැම අතින්ම භාග්‍ය සම්පන්න වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. දැන් මේ විහාරස්ථානයේ අංග සම්පූර්ණ විහාරස්ථානයක් සීමාවකුත් තිබෙනවා. ස්වාමීන් වහන්සේලාත් 7-9කට උනත් ඉන්න පුළුවන්. නමුත් ස්වාමීන් වහන්සේලා නැහැ. හැමදාම ලංකාවෙන් මේ ඉම්පෝට් කරන්න බෑ. ඒක ඇත්ත වශයෙන් හිනාවට කාරණාවක් නෙවෙයි, සංවේගය ඇති වෙන්න කාරණාවක්. යම් කිසි දවසකදී මේ රජයෙන් කිව්වොත් එහෙම මේ ඉදිරියට විදේශීය හාමුදුරු ගෙන්න හෝ ආගමික වශයෙන් ගෙන්නන්න බෑ කියලා ඊට පස්සේ මොකද වෙන්නේ?
මොකද ඔය යම් යම් ආගමික මේ අයගේ තියෙන කලබලකාරී ක්‍රියාවන් නිසා දැන් මේ ආගමන විගමන නීති තද වැඩි. ඒතකොට යම් කිසි දවසකදී දොර වැහුවොත් එහෙම මොකද වෙන්නේ? ඒ නිසා ශාසනීය පැත්තත් කල්පනා කරන්න වෙනවා. මේක මෙහෙ විතරක් නෙවෙයි ලංකාවෙත් එහෙමයි. දැන් හරි ප්‍රශ්න වෙලා තියෙන්නේ. විහාරස්ථාන වැහෙනවා, මහාන වෙන්න ළමයි නැහැ. හොඳට කල්පනා කරන්න. මේවා ආවට ගියාට මේ සිටිය යුතු දේවල් නෙවෙයි, බොහොම දුරදිග බලා කළ යුතු දේවල්. පුරාණේ නම් ඇත්තෝ කල්පනා කළේ අපේ ගෙදරින් කවුරු හරි මහාන කරන්න ඕන කියලා. දැන් එහෙම නැහැ. මේවා සමහරට කිව්වහම සමහර හිතන්න පුළුවන් ආවුදුන මොකටද ඕවා කියලා. මේක ශාසනික වශයෙන් අවශ්‍ය දෙයක්. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේ කවදාවත් මේ දරුවන් ගැන කතා කරනකොට දරුවන් සම්පත්තියක් හැටියට මෙසක විපත්තියක් හැටියට කතා කරලා නැහැ. උත්තාවත්තු මනුස්සානම් කියලා සඳහන් කළේ. ඒ නිසා දරුවන් සම්පත්තියක් හැටියට සඳහන් කළේ. ඒ සම්පත්තිය කියන්නේ තිබිය යුතු එකක් කියන එකයි. සාමාන්‍ය දැන් ඉතින් වෙලා තියෙන මේ ආර්ථික පැත්තේ විතර මේ කල්පනා කිරීම නිසා ඔක්කොටම ඉස්සෙල්ලා පොකට් එක දිහා බලලා තමයි ඔක්කොම කරන්න යන්නේ. මෙතන වැඩ සිටිනා වූ මේ අපේ නායක මාහිමිපාණන් වහන්සේලා ඇතුළු ආරණ වහන්සේලාගේ මව්පියන් පොකට් එක දිහා බලලා දරුවෝ ගැන හිතන්න ගියා නම් මේ කවුරුවත් නැහැ. ඒකයි තත්ත්වය. ඒ නිසා මේ මව්පියෝ කල්පනා කරේ දරුවන් සම්පත්තියක් හැටියටයි. විහාර කල්පනා කරේ නැහැ. ඒ නිසා තමයි ශාසනයට මේ වගේ වටිනා හාමුදුරන් වහන්සේලා ලැබිලා තියෙන්නේ. ඒ නිසා මේ ඇත්තෝ කල්පනා කරන්න ඕන ගිහි පින්නතුන් හැටියට මේ ශාසනික දායාදී අපි ඇති කර ගන්න ඕනේ කියලා. ශාසනික දායාදී ලැබෙන්න නම් දරුවෝ මහාන වෙන්නම ඕනේ. නැත්නම් ඉතින් මේ සීමාව හැදින ඇති වැඩකුත් නැහැ, පන්සල හැදින ඇති වැඩකුත් නැහැ. මේ වගේ ලොකු පන්සලක් හදලා ඒකේ වැඩකුත් නැහැ. මොකද සීමාව තියෙන හාමුදුරුවෝ භික්ෂුන් වහන්සේලා කටයුතු වලට අපි තව ටික කාලෙකින් අපි කොහේ හරි රෝගයකට යයි. මේවට මොකද වෙන්නේ? ඒ නිසා මේවා ගැන සිටිය යුතුම දේවල්. සිටිය යුතුම කාරණාවක්. බුදුරජාණන් වහන්සේ ඒ නිසායි මේ දරුවන් කියන සම්පත්තියක් හැටියට සඳහන් කළේ පැවිදි ඊටාම උසස් දෙයක් හැටියට සඳහන් කළේ. ඒ නිසා ඒව ගැනත් මේ පින්නතුන් හිතන්නට ඕනේ. ඉතින් ඒ කාරණාවත් සඳහන් කරමින් අද මේ පින්කම් මාලාව දැන් අවසానයි. 25 වෙනිදා 35 පිරිත ආරම්භ කළා. ඊට මත්තෙන් වෙසක් සමරීම සිද්ධ කළා. ඒ එදා පටන් බොහෝ දිනක් අප්‍රමාණ වෙහෙසිලා කටයුතු කළා. 35 පිරිත සිද්ධ කිරීමේදී ඉතා වටිනා පිරිත් මණ්ඩපයක් ඉදි කළා. ඉතින් කවුද කළේ කියලා අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. අමුතුවෙන් කියන්න ඕනේ. හැම සැරේම පිරිත් දේශනාවකදී විශේෂ වශයෙන් මේ පිරිත් මණ්ඩප හැදෙනවා. ඒ නිසා මේ පිළිතුරු කාටත් ඒ භාග්‍ය උදා වුණා. තම තමන්ගේ හැකියාවන් ඉදිරිපත් කරගෙන මේ මහානීය පින්කම් කටයුතු කිරීමට. ඒ නිසා එදා පටන් අප්‍රමාණ කුසල චේතනාවන් පහළ කරගත්තා. ඉතින් මේ සීල කුසල ශක්තියෙන් මේ පින්නතුන් නමින් පරලෝසපත් වුණු මව්පිය ආදී යම් ඥාති ප්‍රසක්ෂිතවන ඒ හැමදෙනාටම ලැබේවා. ඒ ඥාතීන්ගේ පරලෝ ජීවිත වාසනාවන්ත වේවා. පතන බෝධීන් අනුව උතුම් වූ නිවනින් සැනසෙත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම මේ විහාරස්ථානයේ අධිකෘත සිටිනා වූ දෙවි දේවතාවුන් වහන්සේලා ඇතුළු ලෝකයත් ශාසනයත් ආරක්ෂා කරන්නා වූ පින්කම් සීල දෙවියෝ මේ පින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ දැහැමි රැකවරණය
මේ මහා නායක මාහිමියන් වහන්සේ අනිකුත් නායක මාහිමියන් වහන්සේලා ඇතුළු මහා සංඝ රත්නයත් මේ පින්තුන් ආරක්ෂා කෙරෙත්වා ඒ සියලු දෙවියෝත් මේ පිනුම් තව තම තමන්ගේ ජීවිත ජීවු කරගනිත්වා උතුම් වූ නිවනින් සැනසෙත්වා කියලා කවුරුත් සාදු කියන්නේ. මේ හැම එකක්ම පුණ්‍ය ක්‍රියාවන්. ඒ නිසා මේ කලාව මේ මහා පුණ්‍ය ක්‍රියාවේ බලයේ ශක්තිය තුලින් මේ පින්තුන් කාගේ මෙලොව ජීවිත හැමතුණු භාග්‍ය සම්පන්න වේවා. සසර ජීවිත සපවත් වේවා. සියලු සසර දුක් නිවා ලබන උතුම් වූ නිවන් සුව සලසා ගැනීමට මේ පින උපනිශ්‍රේ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හොඳයි උත්සව සභාව නිමා කරමින් අවසානයේ සෙත් ගීතයක් ශ්‍රවණය කිරීමටයි අපි සෑම සූදානම් වන්නේ. We will now listen to a song to confer blessings unto our most venerable Vimalananda Thero.
හොඳයි උත්සව සභාව ආරම්භයේ ජයමංගල ගාථා ඉතා මිහිරියට ගායනා කළ අපේ දහම් පාසලේ පුංචි දරුදරියන්ට පුංචි තිලිනයක් තියෙනවා ප්‍රදානය කරන්න. ඒ තිලින ප්‍රදාන උත්සවයත් සමගම අපේ උත්සවයේ වැඩ කටයුතු සියල්ල මෙතනින් නිමාවටපත් වෙනවා. පැමිණි සිටි ඔබ සියලු දෙනාට පුංචි සංග්‍රහයක් සූදානම් කරලා තියෙන බව සංවිධායක මහතුරුන් දැන්වුවා. ඒටත් සහභාගී වෙන ලෙස මා කරුණාවෙන් ඉල්ලා සිටිනවා. ඒ තිලින ප්‍රදානෝත්සවයත් සමග අපේ උත්සවයේ වැඩ කටයුතු මෙතනින් නිමාවටපත් වෙනවා. ඒ තිලින ප්‍රදානෝත්සවය මේ උත්සව ශාලාවෙන් එළියේ පවතින බව ඒ සංග්‍රහය එළියේ පවත්වන බවටයි දැනුම් දෙන්නේ. හොඳයි එහෙනම් හැමදෙනාටම තෙරුවන් සරණයි. May I please ask the students who sang the Jayamangala Gatha to please come and accept a small token of appreciation. Following this, it brings us to the conclusion of today's auspicious event. May we all be mindful of the unique and privileged opportunity with which we have been blessed. May today's events inspire us to lead worthy and wholesome lives until we attain the final bliss of Nibbana. Refreshments are available for all present today. May the Triple Gem bless you all.